ආයුබෝවන් ආදරණීය දරු දැරියනි අපි මීට ප්‍රථම පාඩම් පරිච්ඡේද කීපයකින් මෑත දිනවලදී සාකච්ඡා කළ නිම කරා 2021 විභාග ප්‍රශ්න පත්‍රයට දාලව දෙවන ප්‍රශ්න පත්‍රය දැනට මේ වසරේ හෝ ඊළඟ වසරේ විභාග අපේක්ෂකයන්ට හඳුනා ගැනීමට තියෙන අත්දැකීමට තියෙන ආසන්නතම පාස් පේපර් එක තමයි 2021 එනම් ගිය අවුරුදු පේපර් එක. ඒකේ සෙකන්ඩ් පේපර් එක නැත්තම් දෙවන කොටස නැත්තම් ව්‍යුහගත අභ්‍යාස යොමු වන ප්‍රශ්න පත්‍රය සම්පූර්ණයෙන්ම සාකච්ඡා කරලා පුළුල් විශ්ලේෂණයක් කරා. අපි අද ආරම්භ කරන්න යන්නේ 2021 වර්ෂයේ පළවෙනි ප්‍රශ්න පත්‍රය. පළවෙනි ප්‍රශ්න පත්‍රය නම් වාස්තවික අභ්‍යාස යොමු වන ප්‍රශ්න පත්‍රය. ලංකාවේ ගොඩාක්ම සිසුන් සාමාන්‍යයක් ගත්තොත් 70,000ක් පමණ වාණිජ්‍ය විෂය ධාරාවෙන් උසස් පෙළ ලියනවා. ඒ 70,000න් 60%ක් 65ක් සමහර ඊටත් වැඩි 60ට නම් අනිවාර්යෙන් වැඩි. වැඩි පංගුවක් වැඩිපුරම නෙවෙයි ලකුණු අඩුවෙන්ම ගන්න පේපර් එක තමයි මේක. සෙකන්ඩ් පේපර් එකේ ලකුණු 75 80 85 ඇතැම් විට 90 ගන්න දරුවන් පවා මේ ෆස්ට් පේපර් එකේදී ලකුණු 40 45 50 උපරිම 55ට බහිනවා. ඒකේ ප්‍රතිඵලයේ ආසන්න ප්‍රතිඵලය මොකද්ද? ඒ සාමාර්ථයක් ගන්න අවශ්‍ය ලකුණු 75ට සීමාවට යන්න බැරි වෙනවා. ඒ නිසා මම හැමදාම අවධාරණය කළා වගේ 2019 2020 වර්ෂ දෙකේ පේපර් සාකච්ඡා කරද්දිත් ඒ වගේම පාඩමින් පාඩම මම පහුගිය විභාග ප්‍රශ්න සාකච්ඡා කරද්දිත් හැම වෙලාවෙම මතක් කරා ඔබ අනිවාර්යයෙන්ම මේ පළවෙනි ප්‍රශ්න පත්‍රයට වැඩි බර තැබීමක් කරන්න. වැඩි උනන්දුවක් දක්වන්න. දැන් සෙකන්ඩ් පේපර් එක නැත්තම් ව්‍යුහගත ප්‍රශ්න පත්‍රයේ ලකුණු 75න් උඩ ගන්න දරුවට මේකටත් 75ක් ගන්න පුළුවන් වෙන්නේ නැහැ. ඇයි මේ අසාර්ථක වෙන්නේ? ප්‍රධාන හේතු දෙකක්. එකක් තමයි සමස්තයක් වශයෙන් BS පේපර් එක ලේසි. ඕකනේ මතේ. සමස්තයක් වශයෙන් BS ලේසි. දෙවෙනි කාරණේ තමයි ෆස්ට් පේපර් එක කොහොමද ලේසි. දැන් සමහර ළමයිම දැන් ඔබ උසස් පෙළ දරුවෝනේ සරසවි පිවිසුම් පෙළනේ ඉන්නේ. දැන් ඒ කියන්නේ සෑහෙන පරිණත ළමයිනේ. තව වසරකින් සරසවි. තේරුණාද? ඒතර ඔබ සාමාන්‍යර 5 වසර 6 වසර 7 වසර වගේ මට්ටමේ කතා කරලා හරියන්නේ නැහැ. නමුත් කතා කරන අපිට කනට ඇහෙනවනේ. මේක ඉරි ගහන පේපර් එකනේ. මොකක් හරි කරගන්න පුළුවන්. බලන්න කියන කැත එකේ මේක ඉරි ගහන පේපර් එක. ඒක සරසවි පිවිසුම් පෙළ වෙන ඔබට තරම් නෑ මන් දකින්නේ. නේ අඩු ගානේ MCQ පේපර් එක කියලා කියන්නේ නැහැ. සමහර එහෙම කියනවා. හරිම ක්‍රමය මොකද්ද? වාස්තවික ප්‍රශ්න පත්‍රය. වාස්තවික ප්‍රොග්‍රෙසිව් ක්වෙස්චන් පේපර් එක. එතකොට ඒ කියන්නේ ඒ ළමයිගේ භාෂාවෙන්ම තේරෙනවා බොහොම සැහැල්ලුවට මේක ගන්න. මේක බොහොම ඊසි. බොහොම සරලයි මේක. නෑ සරල නෑ. ඕනෑම විෂයක ඕනෑම විෂය ධාරාවක ඕනෑම විෂයක අමාරුම ප්‍රශ්න පත්‍රය තමයි. මම මේක ඕන කෙනෙක් තර කරනවා. මොකද හේතුව වාස්තවික කෙනෙක්ගේ තේරුම මොකද්ද? ඒ කියන්නේ පිළිතුරු කීපයක් අතුරින් හෝ හරිද? කීපයක් අතුරින් හෝ නැත්නම් පිළිතුරු දෙකක් අතුරින් වඩාත්ම නිවැරදි එකම එක පිළිතුරයි මේකට තියෙන්නේ. ඒ එකම එක පිළිතුර හරියට අපි ඉදිරිපත් කරන්න ඕනේ. දැන් ව්‍යුහගත එකේ නිශ්චිත පිළිතුරක් නැතත් ආසන්න පිළිතුරු මතුවන ආකාරයට අපිට පිළිතුරු ගොනු කරන්න පුළුවන්. වක්‍රව හරි ලියලා අපිට ලකුණු 4ක් නම් 2ක් ගන්න පුළුවන්. තේරුණාද? නමුත් මේක එහෙම බෑ. මේක පැහැදිලිවම අහන්නේ නිශ්චිත පිළිතුරක්. ඒ නිශ්චිත පිළිතුරට සමහරට 95%ක්ම විකල්ප නැහැ. එකම පිළිතුරයි තියෙන්නේ. දැන් ලංකාවේ පාරිභෝගිකයන් ආරක්ෂා කරන ප්‍රධානම බලාධිකාරිය හැවුවොතින් අපි දන්නවා පාරිභෝගික කටයුතු පිළිබඳ අධිකාරිය. ඒකට වෙන විකල්ප පිළිතුරු නැහැනේ. ඒකම ලියන්න එපා. ඒකට ප්‍රමිති ආයතන කියලා හරියන්නේ නැහැනේ. ප්‍රමිති ආයතන කියලා හරියන්නේ නැහැ. තේරුණාද? දැන් ලංකාවේ නිෂ්පාදකයන්ගේ නිෂ්පාදිත සඳහා තාක්ෂණික සේවා සපයන ප්‍රධාන බලාධිකාරයක් නම් කරන්නෙකුත් ගොඩක් වෙලාවට අපිට මතක් වෙන්න ඕනේ කාර්මික තාක්ෂණික ආයතන. ITI එක. එහෙම නැත්නම් කාර්මික සංවර්ධන මණ්ඩලයක් දෙවනුව ඉන්නවා. ඇතැම් විට ප්‍රධාන පාලක පරීක්ෂකවරයා එනම් කන්ට්‍රෝලින් චීෆ් තීරණය කරන්න පුළුවන් ඔය දෙකෙන් ඕන එකකට ලකුණු දෙන්න. එහෙම තියෙන 5% මතක තියාගන්න. 95%ක්ම තියෙන නිශ්චිත පිළිතුරුම ඕනේ. නිශ්චිත පිළිතුරුම
දන්නේ නැත්තම් මේකට ලකුණු ගන්න බෑ තමයි. දැන් ඔබ වරද්ද ගන්න උතනනේ. ඔබ හිතන මොන හරි ලිව්වම හිස්තැන් පුරවන ප්‍රශ්න 10ක් තියෙනවා. සැපයීම් වර්ගයේ ප්‍රශ්න 20ක් නේ. එයින් 10ක් හිස්තැන් පුරවන. 10ක් කෙටි නිශ්චිත පිළිතුරු සපයන. ඔබ හිතන හිස්තැන්ට මොන හරි ලිව්වම මොන හරි ලියලා හරියන්නේ නැහැ. මොනවා හරි ලියලා හරියන්නේ නැහැ. තේරුණාද? දැන් නිදසුනක් වශයෙන් ගුවන් නියමුවන් පුහුණු කිරීම සඳහා වඩාත්ම යෝග්‍යතම පුහුණු ක්‍රමය වන්නේ හිස්තැනේ කියලා තිබුණොත්. නැත්නම් හිස්තැන පුහුණුවයි. හිස්තැන පුහුණුවයි. ගුවන් නියමුවන් පුහුණු කිරීමට වඩාත් යෝග්‍යතම පුහුණු ක්‍රමය වන්නේ හිස්තැන පුහුණුවයි. මොකක්ද උරු තියෙන්නේ? උත්තර එකයි තියෙන්නේ. මොකද්ද? සමාකරණ පුහුණුව. සිමියුලේෂන් ට්‍රේනින්. සමාකරණ පුහුණුව. තේරුණාද? වෙන ව්‍යාතිරේක නැහැනේ. ව්‍යාතිරේක නැහැ. ඉතින් ඔක ව්‍යාතිරේකයක් වෙනවා මෙහෙම. සමාකරණ කියන වචනේට ආසන්න වචනයක් තව තියෙනවා. මොනවද? ආකෘති පුහුණුව. එක්ක සමාකරණ පුහුණුව නැත්නම් ආකෘති පුහුණුව. සිමියුලේෂන් නැත්නම් මොඩල් ට්‍රේනින්. ඒ වචනේ අර සමාන වචන දෙකක් විතරයි, උත්තර දෙකක් නැහැ. උත්තර දෙකක් නැහැ ඒකට. තේරුණාද? දැන් කාර්මිකංශේ තනතුරකට වඩාත්ම යෝග්‍යතම පුහුණු ක්‍රමය වන්නේ හිස්තැනක් පුහුණුව කියලා තිබුණොත් එතන එකම උත්තරයෙන් තියෙන මොකක්ද? ප්‍රැක්ටිකල් ටෙස්ට්. ප්‍රායෝගික පුහුණුවනේ. තේරුණාද? ඒ වගේ මේ වාස්තික පේපර් එකේ තියෙන අමාරුව තියෙන්නේ නිශ්චිත පිළිතුරු ඉල්ලනවා. ඒ නිශ්චිත පිළිතුරු නැත්තම් ආසන්න පිළිතුරු, විකල්ප පිළිතුරු 95%ක්ම නැහැ. ඒ නිසා තමයි අපි මේක අසාර්ථක කරගන්නේ. අනිත් කාරණේ තමයි පොදුවේ ගත්තම සමස්ත විෂය නිර්දේශය ඔබ ආවරණය කරගෙන නැහැ. හැම පාඩම් ඒකකයකම පාඩම් නැත්නම් යුනිට් පාඩම් ඒකකයකම පාඩම් තියෙනවනේ. තේරුණාද? ඒ පාඩම් තියෙනවා මේ 10ක් 9ක් 8ක් ඒ වගේ. ඒ සියලුම පාඩම් පරිච්ඡේද ඔබ ආවරණය කරගෙන නැහැ. මොකද කන්ට්‍රෝලින් චීෆ් මේකේ දැන් වාස්තික පේපර් එකේ ප්‍රශ්න 50ක් තියෙනවනේ. මේ 50 මුළු සිලබස් එක පුරාවට විසුරු හැරලා තියෙනවා. දැනට අවුරුදු කීපයකට පෙර තිබුණා. දැන් මාතෘකා ඒ කාලේ තිබුණේ 14යි මගේ මතක හැටියට. 14න් 8ක් ෆස්ට් පේපර් එකට 6ක් සෙකන්ඩ් පේපර් එකට. තවත් කාලයක් තිබුණා 7ක් ෆස්ට් පේපර් එකට 7ක් සෙකන්ඩ් පේපර් එකට. ලේසි එතකොට. ෆස්ට් පේපර් එකට අපි මුල් මාතෘකා 7ට අපි ලෑස්තිලා යනවා. පස්සේ එදෙන් පස්සේ මේක සම්පූර්ණයෙන්ම අයින් කරනවා. අයින් කළා දෙවන පේපර් එකට දින සාමාන්‍ය 4ක් 5ක් ලැබුණා ඒ කාලේ ටෙස්ට් එකක්. ඊට පස්සේ අන්තිම මාතෘකා 7ට ලෑස්ති වෙනවා. දැන් එහෙම බෑනේ. ප්‍රධාන මාතෘකා එකක 18යි 18ෙන්ම අහනවා මේ පේපර් එකට. ඉස්සෙල් එකටත් එහෙමයි මේකටත් එහෙමයි. තේරෙනවද? ඒ නිසා මේ සමස්ත විෂය නිර්දේශයේ හැම පාඩම් ඒකකයකම සියලු පාඩම් ආවරණය කරගන්න නැති එකත් ලොකු ප්‍රශ්නයක් වෙනවා. ඒ නිසා මේ වාස්තික පේපර් එකට හොඳ බර තැබීමක් කරන්න ඕනේ. සැහැල්ලුවෙන් මේක සමත් වෙන්න බෑ. තේරුණානේ? ඒතර මේ තියෙන්නේ කීසරේ පේපර් එක ඔබට නෙමෙයි ඔබේ අයියලා කළ රිමූව් වෙච්ච 2021 අවුරුද්දේ ශ්‍රී ලංකා විභාග දෙපාර්තමේන්තුව අධ්‍යයන පොදු සහතික උසස් පෙළ විභාගය 2021 වරහන් ඇතුලේ 22 දැම්ම. මේක සාමාන්‍ය මේ මම දැක්කමයි. ඔබත් දකින්න උච්චරම තමයි. මොකද වෙන අවුරුද්දක මේක උනේ නැහැ. හේතුව මේ විභාගේ කල් ගියානේ. තේරුණාද? කොරෝනා උදුර වෙන සහ විවිධ ප්‍රශ්නත් එක්ක ඒ කල් ගියාම. එතකොට 2021 අගෝස්තු පවත්වන්න ඕන විභාගය තමයි 2022 පෙබරවාරි මාසෙට ගිය නිසා තමයි 2022 දාලා තියෙන්නේ. මේක 21 විභාග ප්‍රශ්න පත්‍රය. හරිනේ. එතකොට ව්‍යාප්‍රාධන 1 32S1 මේ S1 සංකේතවත් කරන පළවෙනි ප්‍රශ්න පත්‍රය කියන එක. දෙකවොත් දෙවන ප්‍රශ්න පත්‍රය. පැය දෙකක් අනිවාර්යයෙන් මේකට පැය දෙකක් ලැබෙනවා. මේකට අමතර කියවීම් කාලයක් නැහැ. ඒක විශේෂයි. සෙකන්ඩ් පේපර් එක දෙනවා අමතර කියවීම් කාලේ විනාඩි 10ක් මේකේ නැහැ. පැය දෙක ඇති මේකට. පැය දෙක හොඳටම ඇති. හැබැයි පැය දෙකම ඔබ පාවිච්චි කරන්න ඕන. පැය විනාඩි 15න් පැය විනාඩි 20න් ලියලා කියනවා මම පැය විනාඩි 15 මේක ලිව්වා. බොහොම සාඩම්බරෙන් කියන්නේ. ගම්බීරව. නමුත් ප්‍රතිඵලාන් පස්සේ බලන්න උපරිම 100 එකක් තියෙයි. ලියන්න බෑ හැම. පැය දෙකම ගන්න ඕන අනිවාර්යයෙන්. පැය දෙක හොඳටම ඇති. පැය දෙකෙන් විනාඩි 10ක් නිකන් කියවන්න ගියත් තවත් ඕන තරම් කාලේ තියෙනවා. මං කියන්නේ කියවන්න ඕනේ නැහැ ඉතින්. මොකද මේක තෝරන්න බෑනේ. දැන් ඉස්සෙල්ල කියනම් ප්‍රශ්න 8ක් දීලා 8න් 5ක් තෝරන්න තියෙනවනේ. ඒකට අමතර කියවීම කාලය සාධාරණ කියමු. මේකට මොනවද 50ම ලියන්න එපා. ප්‍රශ්න 50යි 50ම ලියන්න ඕනේ. බහුවර්ණ 30යි. හිස්තැන් පුරවන ප්‍රශ්න 10යි.
නිශ්චිත පිළිතුර අපේක්ෂිත 10යි. 50ම ලියන්න ඕන නිසා බොරුවට කියවන්න ඕනේ නැහැ. අපි කෙලින්ම පළවෙනි එකේදම කරන් ගියාම ඉවරයි. හරිනේ. එතකොට විභාගාංකය මෙතන අනිවාර්යයෙන්ම දාන්න ඕනේ. පේපර් එක මොකද උත්තර ලියන්නේ මේකෙමනේ. උත්තර ලියන්නන්නේ මේකමයි. තේරුණාද? ඒ නිසා විභාගාංක මුලින්ම ලියන්න ඕනේ. මොකද සියල්ල කරලාම ආර විභාගාංක දාලා තිබුණ නැත්තම්. සුපරීක්ෂකවරු දැක්කේ නැත්තම් ඔබට ලොකු ප්‍රශ්නයක් වෙන විභාගෙදී. උපදේශ. සියලුම ප්‍රශ්න වල පිළිතුරු මෙම ප්‍රශ්න පත්‍රයේම ලියන්න කියලා ඔබට සිහි ගන්නවලම තියෙනවා. වෙන කඩදාසි ලියලා හරියන්නේ නැහැ. විභාගාංකය ඉහළින් නැති කොටුවේ පැහැදිලිව ලියන්න. මේ ටික කියවන්න අනිවාර්යයෙන් මේ පිටුව කියවන්න. මේක කියවන්න මොන අනිවාර්යයෙන්. තේරුණාද? විභාගාංකය මෙන්න මේ ඉහළින් නැති කොටුවේ කොටුවක් කිව්වට කොටුවක් නැහැ ඉතින්නේ. තිත් පෙළ මත ලියන්න ඕන නම් තමයි හොඳ. කොටුවක් නැහැ. කපන්න නැතිව තේරෙනවා මෙතනයි ලියන් තියෙන විභාගාංකෙ දීලා තියෙනවනේ. මොකද මේක මං කියවන කෙනෙක් තේරුම ඔබ කොච්චර වුණත් දැන් ඔබ 2019 20 21 18 පේපර්ස් අවුරුදු 3ක 4ක 5ක මේවා කියලා අපි දන්නවා කියලා මානසිකත්වය යන්න එපා. සමහර වෙනස් වෙන්න පුළුවන්. ඊළඟ අවුරුදු මේ අභ්‍යන්තර වෙනස් වෙන්න පුළුවන්. මුල්ලක වෙනස් වෙන දැන් මෙතන වෙනස් වුනේ 21 22 කියලා තේරෙනවා. ඒ වගේ ප්‍රශ්නාංක 1 සිට 30 තෙක් වූ ප්‍රශ්න වලට නිවැරදි පිළිතුර තෝරා. ඒ අංකය ප්‍රශ්නේ ඉදිරින් නැති තිත්තිර මත ලියන්න. ඒ කියන්නේ බහුවර්ණ. MCQ මල්ටි චොයිස් ක්වෙස්චන්ස් ප්‍රශ්න 30ක් තියෙන බව දන්නවා. උත්තර 5ක් තියෙනවා, වර්ණ 5ක් තියෙනවා. ඒකෙන් වඩාත්ම නිවැරදි පිළිතුර තෝරලා එහි අංකය ප්‍රශ්න ඉදිරියේ තියෙනවා. වරහන් ඇතුලේ තිත් පෙළක් දාලා තිත් පෙළ මත ලියන්න තියෙනවා. ඒක දන්නවනේ ඔයගොල්ලෝ. ප්‍රශ්නාංක 31 සිට 50 එක් වූ ප්‍රශ්න වලට කෙටි පිළිතුරු අදාළ තිත්තිර මත ලියන්න. ඒ කියන්නේ ඉතුරු ප්‍රශ්න 20. ඒතරෙන් 10ක් ඔබ දන්නවා දෙකම සැපීම් වර්ගයේ තමයි සප්ලයි ටයිප්. ඒ කියන්නේ පිළිතුරු සපයන්න තියෙන්නේ. ඒකේ මුල් 10 හිස්තැන් පුරවන්න තියෙන්නේ. ඒත් අපිට හිස්තැන ලියන්න තියෙන්නේ. ඊළඟ ප්‍රශ්න 10 නිශ්චිත පිළිතුරු ලියන්න තියෙන්නේ. ඒත් ලියන්න තියෙන්නේ දෙකම සැපීම්. එහෙනම් ඒ අදාළ තිත්තිර මත උත්තර ලියන්න තියෙන්නේ. සෑම ප්‍රශ්නයකටම ලකුණු දෙක බැගින් හම්බ වෙනවා. දෙක බැගින් ප්‍රශ්න 50යි කීයද? දෙක බැගින් ප්‍රශ්න 50ට කීයද? ලකුණු 100යි. අර කෙනු 100යි 200යි 200 ඇවරේජ් කරාම දෙකෙන් බෙදලා ගත්තම තමයි මුළු ලකුණු 100න් ලැබෙන්නේ. පැහැදිලිනේ? පරීක්ෂකගේ ප්‍රයෝජන සඳහා තියෙන එක ඒගොල්ලෝ අර ප්‍රශ්න වලට ලකුණු දෙන ආකාරය. ඊට පස්සේ පළවෙනි පරීක්ෂක, දෙවන පරීක්ෂක, අතිරේක ප්‍රධාන පරීක්ෂක කියන්නේ සාමාන්‍යයෙන් එක පැනල් එකක ප්‍රධානියා. දැන් පැනල් එකක් කියන්නේ විභාග මධ්‍යස්ථානයක දැන් ගොඩක් කල ඉස්කෝලවල බලන්නේ පාසලක පන්ති කාමරයක් තමයි එක පැනල් එකක්. ගුරුවරු 12ක්, 13ක්, 14ක්, මැක්සිමම් 15ක් වගේ ගෲප් එකක් තමයි ඉන්නේ. ඒකේ ඉන්න ප්‍රධානියෙක්. බොහෝ රටේ විශ්වවිද්‍යාල ජ්‍යෙෂ්ඨ කතිකාචාර්යවරු. එයා තමයි අතිරේක ප්‍රධාන පරීක්ෂක කියන්නේ. තේරුණාද? එයාගේ භාරය තමයි පැනල් එක ඔක්කොම ක්‍රියාත්මක වෙන්නේ. එතකොට ප්‍රධාන පරීක්ෂක කිව්වම ප්‍රධාන පාලක පරීක්ෂකවරයා. ඒ කියන්නේ ප්‍රශ්න පත්‍රයේ බාර ජ්‍යෙෂ්ඨ මහාචාර්යවරයා. දැන් මේ අතිරේක ප්‍රධාන පරීක්ෂකත් ඒ පැනල් එකේ දවසකට හැම ගුරුවරයෙක්ම බලන ප්‍රශ්න පත්‍ර එකක් හරි අවම වශයෙන් ඇත් බලනවා. නැවත අරන් බලනවා. අපි හරියට බලලා තියෙනවද? ලකුණු දීලා තියෙනවද? එහෙම ප්‍රශ්න දෙනවා. එයා අපිට උපදෙස් දෙනවා. ඇයි මේ වැඩේ කරේ? ඇයි මේ ලකුණු අඩු කළේ? ඇයි මේ ලකුණු වැඩි කරේ? මේක ලකුණු වැඩි කරේ කොහොමද? ඔන්න ඇඩ්වයිස් කරනවා. එකම දේ අපි දිගින් දිගටම කරනවා. මොකද වෙන්නේ? අපේ උත්තරපත්‍ර පරීක්ෂක වරයා හෝ වරිය කියන තනතුරත් අහිමි වෙන්න පුළුවන්. ඊට අමතරව ඉඳහිට හැමදාම ඉතින් හැම පැනල් එකටම යන්න බැහැනේ කන්ට්‍රෝලින් චීෆ්ට. එයත් බයි චාන්ස් හරි ආවොත් ඇවිල්ලා කොහොමද එවෙනවා. දවස් 14ක් විතර පේපර් මාකින් යනවනේ එක දිගට. එක දවසක් හරි ඇවිල්ලා එයා බයි චාන්ස් පේපර් කීපයක් කරන් බලනවා. ඒතර එයාත් අස්සම් කරනවා. ඊට පස්සේ අවසන් දින කීපය තුල තරඟ විභාගයකින් තෝරගත්ත ගණිත ගුරුවරු, ගණිතය උගන්වන ගුරුවරු, ඒකත් තරඟ විභාගයෙන් තෝරන්නේ. ඒ කියන්නේ ෂණිකව ඒගොල්ලන්ට ගණිත එකතු කරන්න, අඩු කරන්න, ඒ වගේම සංඛ්‍යා මාරු කරලා දුන්නම ඒ වගේ පොඩි පේපර් එකක් දීලා ඒකෙන් තමයි තෝරගන්නේ. ඒගොල්ලෝ මොකද කරන්නේ? අන්තිම දවස් 3ක් 4ක් වගේ ඇවිල්ලා 5ක් විතර මම දන්නේ 4ක් විතර එන්නේ. ඇවිල්ලා ඒගොල්ලෝ අපි බලපු හැම පේපර් එකකම ලකුණු එකතු කරලා බලනවා. තේරුණාද? ලකුණු එකතු කරලා බලනවා. එතකොට ඒකෙදි පොඩි වෙනස්කම් කලාතුරකින් හසු වෙන්න පුළුවන්. බොහෝ විට නෑ. නමුත් හසු වෙච්ච අවස්ථා තියෙනවා. දැන් උදාහරණයක් වශයෙන් මම පේපර් මාකින් කරපු අවුරුද්දක මම හිටපු පැනල් එකේ දැන් සාමාන්‍යයෙන් වෙන්නේ මෙහෙමයි. මම උත්තර පරීක්ෂා කරලා ලකුණු දෙනවනේ. ලකුණු දෙන මම ලකුණු එකතු කරනවා. මම සාමාන්‍යයෙන් දෙපාරක්වත් ලකුණු එකතු කරලා බලනවානේ. ෂුවර් නැත්නම් තුන් පාරක්ම එකතු කරනවා. ඊට පස්සේ මගේ පේපර් එක ළඟ ඉන්න තව පරීක්ෂකවරයෙක් බලනවා කියන්නේ එයා උත්තර බලන්නේ නැහැ. එයා කරන්නේ ලකුණු එකතු කරලා බලනවා. ඊට මම දෙපාරක් බලනවා. එයා සමහර දෙපාරක් බලනවා ඇතිනේ. එහෙම කරලා ඊට පස්සේ අවසානයේ යනවා ගණිත පරීක්ෂකයට.
තේරුණාද? ගණිත පරීක්ෂණයට ගියාම ඒක අවුරුද්දක ලකුණු 18ක් අඩුවෙන් එකතු වෙලා තියෙනවා. මේ මගේ පැනල් එක වෙච්ච දෙයක්. ලකුණු 18ක් අඩුවෙන්. හැබැයි හොඳ වෙලාවට ළමයාගේ වාසනාවට ගණිත පරීක්ෂකයට ඒක ටක් ගාලා හසු වුණා. ඒ නිසා ළමයාට අසාධාරණයක් වුණේ නැහැ. ඒ නිසා මම මේ පෙන්වුවේ ළමයාට අසාධාරණයක් වෙන්න පුළුවන් හැම තැනක්ම ක්ලියර් කරලායි තියෙන්නේ. එහෙනම් ඔබට සාධාරණේම තමයි නිතරම දෙන්න උත්සාහ කරන්නේ. තේරුණාද? එතකොට ඒ ගණිත පරීක්ෂකත් අත්සන් කරනවා. ඒගොල්ලන්ගේ සංකේතංගම තමයි මේ තියෙන්නේ. ඕක තමයි මුල් පිටුව. ඉතින් විශේෂයෙන්ම මේ උපදෙස් ටික කියවල ඕන විභාග ලියන්න. කොච්චර ඔබ පාස් පේපර් දැක්ක කිව්වොත් පළපුරුදු කිව්වොත් මේවා පොඩි පොඩි වෙනස්කම් ඇති වෙන්න පුළුවන්. පැහැදිලිනේ? දැන් කලින් පේපර්ස් වල තිබුණා කාලයක් තිබුණා ඒ ප්‍රශ්නයට කෙටි හා නිශ්චිත පිළිතුරු අපේක්ෂා කරේ. කෙටි හා නිශ්චිත කියන එක අර බෝල් කරලා තද කළු අකුරෙන්. දැන් ඒව නැහැ. ඒව අයින් කරේ වගේ මේවත් මොන හරි වෙනස්කම් තියෙන්න පුළුවන්. එතකොට මුලින්ම තියෙන්නේ බහුවර්ණ ප්‍රශ්න. තේරුණාද? එතකොට මෙතන තියෙනවා පළවෙනි එකේ ධම්ම බහුවර්ණ ප්‍රශ්න 30ම යනවා. මේ වගේ ප්‍රශ්න යනවා ගලාගෙන යනවා. මේ හැම එකක්ම අර සිලබස් එකේ මාතෘකා පිළිවෙලට එන්නේ. ව්‍යාපාර පදනම, ඊට පස්සේ ව්‍යාපාර පරිසරය, සමාජ වගකීම්, රජයේ සහ ව්‍යාපාර අතර සම්බන්ධය, ඊට පස්සේ ව්‍යාපාර සංවිධාන පිළිවෙලටම තමයි යන්නේ. ඔබ හොඳට බලන්න මේ පිළිවෙලට එන්නේ. තේරෙනවද මේ? කවුල් ව්‍යාපාර සංවිධාන, ඊට පස්සේ කුඩා පරිමාණ ව්‍යාපාර සහ ව්‍යවසායකත්වයේ ඊට පස්සේ රක්ෂණය, ප්‍රවාහනය, sannivedanaye ඔය වගේ පිළිවෙලට තමයි එන්නේ. ඊට පස්සේ ඇවිල්ලා ප්‍රවාහන සැපයුම් සේවා වෙළඳාම එහෙම ඇවිල්ලා ඊට පස්සේ අර කළමනාකරණ මාතෘකාවලට ඊට පස්සේ වැටෙනවා. කළමනාකරණය, මානව සම්පත් කළමනාකරණය, අලෙවි කළමනාකරණය ඒ වගේ බහුවර්ණ ප්‍රශ්න 30ම ඒ වගේ පිළිවෙලට ගොනු වෙනවා. ඇවිල්ලා මෙතනින් මේ ප්‍රශ්න 30 නිමාව දකිනවා. ඊට පස්සේ 31 සිට 40 තෙක් ප්‍රශ්න වලට පිළිතුරු සැපීමේදී සුදුසු වචනය එක්ක සුදුසු වචනයක් සංකල්පයක් නැත්නම් සුදුසු වචන දෙකක් තුනක් වුණත් වෙන්න පුළුවන්. යොදා හිස්තැන් පුරවන්න. දැන් නව්බාර පත්‍රය ගැන ලියන්න ආව කියන හිස්තැනකට. ඒතර නව්බාර පත්‍රය කියන්නේ වචන දෙකක් නේ. ඒකයි කියන්නේ. ඉතින් මේ වගේ ප්‍රශ්න 10ක් තියෙනවා. ඒතර මේ බහුවර්ණ ප්‍රශ්න වලට යොමු නොවෙච්ච ස්පර්ශ නොවෙච්ච ඇතැම් ප්‍රධාන පාඩම් ඒකකවල පාඩම් තියෙනවා. නම් අන්න ඒ පාඩම් වලින් මේ ප්‍රශ්න කවර් කරනවා. මේකට ටච් උන්නේ නැත්නම් මොකද කරන්නේ? ඊළඟ ප්‍රශ්න 10න් ටච් කරනවා. කොහොමද මුළු සිලබස් එකෙම පේපර් එකේ එනවා. අන්න ඕව තේරුම් නොගැනීම තමයි ඔබ මේ BS පේපර් එක ලේසි කියලා මොකද කරන්නේ? උඩ පැන පැන ඉඳලා විභාගයට ගිහිල්ලා පැයකමාරින් ලියලා ඉවර කරලා කියනවා BS පේපර් එක අපි හරි වැඩේ කරා හොඳට කියලා. නමුත් ප්‍රතිඵලෙද්දි ඒත් නෑ බීත් නෑ. තේරෙනවද? මේ හොඳට තේරුම් අරන් යන්න ඕන. එතකොට ඒ වගේ ප්‍රශ්න එනවා 40 දක්වා. 40න් පස්සේ නැවත පටන් ගන්නවා 41 සිට 57 ප්‍රශ්න වලට සුදුසු පිළිතුරු සපයන්න. ඒ කියන්නේ කෙටි නිශ්චිත පිළිතුරු. වැල්වට අර මුකුත් ලියන්නේ නැහැ. රචනා ශෛලී ප්‍රශ්න නෙවෙයි මේ. තේරුණාද? කෙටි නිශ්චිත පිළිතුරු සපයන්න. වෙනි ප්‍රශ්න 10ක් තියෙන එකත් එක තමයි 50 වෙන්නේ. නේ? පැහැදිලි නේද? මේ විදිහට තමයි ප්‍රශ්න පත්‍රයේ සම්පූර්ණම ස්ට්‍රක්චර් එක හැදෙන්නේ. පැහැදිලිනේ? එතකොට මම නැවත මතක් කරනවා සෙකන්ඩ් පේපර් එකට වඩා දරුවනේ මේ පේපර් එකට ලොකු අවධානයක් යොමු කරන්න. මේ අමාරුයි කියනව නෙවෙයි. මේ පේපර් එක අමාරුයි කියලා ඔබ බය කරලා ඔබට මානසික ආතතිය දීලා එහෙම කරන්න නෙමෙයි මේ කියන්නේ. මං කියන්නේ ඔබ චුට්ටක් මානසික ආතතිය මේ පේපරට එන්න මං කියන්නේ. ඔබ ඒ තරම නිදැල්ලේ මේකට එන්නේ. තේරුණාද? ඒ කියන්නේ කිසිම බියක් නැහැ. බයක් කියන එක තිගැස්මක් මුකුත් නැහැ. BS ඕකේ මට්ටමට ඉන්නේ නැහැනේ. ඕකේ වෙන්නේ නැහැනේ. පහුගිය අවුරුදු 5ේම බලන්න. ලංකා සමස්ත ප්‍රතිඵලවල තුන්වන තැන තියෙන මොකද්ද? BS. එහෙනම් හොඳම ප්‍රතිඵල එන්නේ BS වලින් ලේසි නෑනේ. තුන්වන ප්‍රතිඵල. හැමදාම එක්කෝ accounts එක්කෝ econ තමයි එක දෙකේ ඉන්නේ. හැමදාම තුන්වෙනි තැන. ඕක තමයි ඇත්ත කතාව. ඒකෙනුත් MCQ ප්‍රශ්නවලදී ඔබට මම හැමදාම කියන නිර්දේශයක් ප්‍රශ්න 30න් 25ක්වත් කරන්න උත්සාහ කරන්න. 30ම කරන්න පුළුවන් මං කියන්නේ බැරිම නම් 25ක්. 25ක් හරි ගියොත් තමයි ලේසියෙන්ම ඔබට ඒ සාමාර්ථකයට යන්න පුළුවන් කියලා මං තීරණය කරන්නේ. මම නෙවෙයි ඕනම ගුරුවරයෙක් එක පිළිගන්නවා. ප්‍රශ්න 30න් 25ක්වත් ඔබ නිවැරදිව කරනවා නම් ඔබට ඒ සාමාර්ථයක් ලැබෙනවා. එයින් අදහස් කරන්නේ ප්‍රශ්න 30න් බහුවර්ණ 30න් 25 හරියට කරලා ඉතුරු ප්‍රශ්න 20 නොකර ඉන්න කියන එක නෙවෙයි. මම කියන්නේ 30න් 25ක් හරියට කරගන්න පුළුවන් දරුවාට ඉතුරු ප්‍රශ්න 20 නුත් සෑහෙන ප්‍රමාණයක් නිවැරදිව කරලා ඒ සාමාර්ථකයට යන්න අවශ්‍ය ලකුණු ප්‍රමාණය ගන්න පුළුවන් හැකියාව තියෙනවා කියන එක අපි කියන්නේ. තේරුණාද? හිස්තැන් පුරවන ප්‍රශ්න තමයි නරකම. ඒ ප්‍රශ්න 10න් 60ක් හෝ ඊට වැඩියෙන් ප්‍රශ්න 8ක්ම වරද්දනවා. මොන තරම් බරපතලද බලන්න.
ඊට පස්සේ නිශ්චිත පිළිතුරු සපයන ප්‍රශ්න 10නුත් සාමාන්‍යයෙන් 6ක්වත් වරද්දනවා. ඔන්න ඔය අඩුපාඩු 3 හදාගත්තේ නැත්නම් මේ පේපර් එකේ සමස්තයක් වශයෙන් ඉදිරියටත් වෙන්නේ අර පහුගිය අවුරුදු ගානෙම පෙන්නපු ප්‍රතිඵලයමයි. සෙකන්ඩ් පේපර් එකේ ලකුණු 75න් උඩ ගනි මේකේ ලකුණු 40ත් 55ත් අතරින් නතර වෙයි. එතනට වැටෙන්න බෑ අපිට. අපි සිලබස් එක හරියට ඉගෙනුවා. දැන් ඩීප් এডুকেෂන් පාඨමාලා ඔබ හොඳින් පරිශීලනය කරන්න මම හැමදාම මතක් කරනවා. අතරමැද පාඩම් ඒකකයක් හෝ පාඩම් අතපසු වුණා නම් ඔබට පුළුවන් නැවත ඒක පරිශීලනය කරන්න. පරිශීලනය කරලා ඒ ඩීප් এডুকেෂන් පාඨමාලා ඔබට මාස දෙකක් ඇති මං කියන්නේ. මාස දෙකක් ඔබ දවසට පැය දෙකක් හෝ තුනක් වෙන් කරගෙන නැවත නැවත ඒක පරිශීලනය කරන්න. YouTube එක හරහා ඔබට සිලබස් එක මාස දෙකෙන් පුළුවන් ගොනු කරගන්න. ගොනු කරගත්ත කෙනෙකුට මේ පේපර් එකට යන්න කිසිම අමාරුවක් වෙන්න බෑ. පැහැදිලිද? හැබැයි ඉතින් මේ ප්‍රශ්න වලට ඉවසීම තියෙනවා. මේ MCQ ප්‍රශ්න විශේෂයෙන්ම ඉවසීමෙන් හොඳට කියවලා හොඳට ප්‍රශ්නෙට ප්‍රවේශ වෙලා ප්‍රශ්නේ මතු පිටින් කියවෙන දේමද මේකෙන් අහන්නේ. මතු පිටින් පෙනෙන අර්ථයද මේකෙන් අහන්නේ කියලා හොඳට හිතලා නිර්වුල්ව ප්‍රශ්නේ තෝරගන්න. මුලින්ම ප්‍රශ්නේ නිවැරදිව තේරුම් ගන්න එපා. ප්‍රශ්නෙන් අහන්නේ මොකද්ද කියලා නිවැරදිව තේරෙන්නේ නැත්නම් උත්තරේ තෝරන්න බෑනේ. තේරුණාද? ප්‍රශ්නේ අපිට තේරුම් ගන්න එපා. එහෙම කරන්න ඕනේ. ඒකට බොහොම ඉවසීමෙන් කාලය පාවිච්චි කරන්න ඕනේ. හිස්තැන් පුරවන එකත් එහෙමයි. බොහොම දැන් සමහරට මුලින් කියවුවම කිසිම අයිඩියා එකක් නැහැ. දෙවනවර නැවත කියවන්න. නෑ මට මේක පුළුවන්. මට මුළු සිලබස් එකම පුළුවන් නම් මේක බැරි වෙන්න හේතුව නැහැ මට පුළුවන්. කියන පොසිටිව් මයින්ඩඩ් වලින් කියවන්න. බැරි නම් තුන්වෙනි සැරේත් කියවන්න. කියවලා බලන්න මුල සිට මුලයි අගයි සම්බන්ධ කරන්න. එතකොට ප්‍රශ්නෙන් අහන්නේ මොකද්ද කියලා තේරෙනවා. එක මුලයි මැදයි සම්බන්ධ කරන්න. නැත්තම් මැදයි අගයි සම්බන්ධ කරලා බලන්න. ඔය තුනෙන් එකකින් මම ඔය පෙන්වන්නේ ප්‍රශ්නේ තේරුම් ගන්න ක්‍රම. ඔබ අනුගමනය නොකරන. මුලයි අගයි අතර සම්බන්ධයක් තියෙනවද කියලා බලන්න. නැත්තම් මුලයි මැදයි අතර. නැත්තම් මැදයි අගයි අතර සම්බන්ධයක් තියෙනවද කියලා බලන්න. එතකොට නිකම්ම ප්‍රශ්නේ අවබෝධ වෙනවා. පුංචි දෙයක්නේ. පුංචිම දෙයක් කරන්න කියන්නේ. ඔය දේ කරාම අපිට අනිවාර්යයෙන්ම හිස්තැන් පුරවන්න අවශ්‍ය ප්‍රශ්නවලට පිළිතුරු නැත්නම් සංකල්ප අපේ මතක ගබඩාවෙන් අපේ දැනුම් ගබඩාවෙන්නේ අපි ළඟ දැනුම් ගබඩාවක් තියෙනවනේ. ඒ දැනුම් ගබඩාවෙන් එළියට එන අවශ්‍ය වෙලාවට. අපි බලමු මුලින්ම මේ තියෙන 32S1 කියලා පේපර් එකම අපි මේ ටික පෙන්눔 කළේ ව්‍යාපරදින එක. මුලින්ම පළවෙනි ප්‍රශ්නේ සෑම භාණ්ඩයක් හා සේවාවක් මගින්ම පාරිභෝගික බලන්න උත්තර පහක් තියෙනවනේ. අවශ්‍යතා ඉටු කරයි. වුවමනා ඉටු කරයි. අවශ්‍යතා හා වුවමනා ඉටු කරයි. අවශ්‍යතා ඉටු කිරීමට හිඟ සම්පත් භාවිතා කරයි. වුවමනා ඉටු කිරීමට හිඟ සම්පත් භාවිතා කරයි. මොකද්ද හොඳම පිළිතුර? දැන් සෑම භාණ්ඩයක් හා සේවාවක් කියනකොටම ඔබ තේරුම් ගන්න මේ සමහර ළමයි හිතනවා මේ ඕනවට වඩා දැන් මමත් එක්ක මගේ දේශනවලට සම්බන්ධ සමහර ළමයි අපිට හිතවත් ළමයි ඉතින් විවිධ දේවල් කතා කරනවානේ විවේකයක් ලැබුණම ඉතින් සමහර ළමයි අහලා තියෙනවා ඇත්තටම බුදුරජාණන් වහන්සේ කෙනෙක් පහළලා හිටියද ඉතින් මං අහන්නේ ඇයි එහෙම අහන්නේ නෑ ඉතින් ඔය කියන විදියට ඔය 80 මහරියන් ඉර්ධි බලෙන් වඩින්න ඕක ප්‍රායෝගිකද සර් තේරෙනවද අපිට එච්චර දුර දිගට හිතන්න පුළුවන්ද අපිට හිතන්න පුළුවන්ද එහෙම ඉන්න පුළුවන් හිත දියුණු කරගත්තොත් ඒ වගේ අපිට ඒ වගේ ඥානයක් තියෙන මේ තථාගතයන් වහන්සේ කෙනෙක් පහළුන්නේ නැහැ කියලා අපිට හිතන්න බෑ දැන් ඒ අපි හිතනවනේ එහෙනම් අපේ ආගමත් අපට විශ්වාසයි තේරෙනවද ඒ වගේ ඔබ හිතන්න පුළුවන් සෑම භාණ්ඩයක් හෝ සේවාවක්ම පාරිභෝගිකට අවශ්‍ය නැහැනේ ඔය එක හරි. දැන් මම කියලා ගත්තොත් මමත් පාරිභෝගිකයෙන්නේ. මට වෙළඳ පොලේ තියෙන සෑම භාණ්ඩයක්ම අවශ්‍ය නැහැ. අපි තුන් භාණ්ඩ 100ක් නීතියක් ගත්තොත් මම පාවිච්චි කරන 10යි. ඉතුරු 90 මම පාවිච්චි කරන්නේ නැහැ. නමුත් ඉතුරු 90 සෙසුවය පාවිච්චි කරනවානේ. අපි මේ බලන්නේ සමස්තය. සමස්තය වශයෙන් ගත්තම වෙළඳ පොලට යන සෑම භාණ්ඩයක්ම සෑම සේවාවක්ම කාට හරි පාරිභෝගිකයෙකුට ප්‍රයෝජනවත් වෙනවා. ඔබ ලඝු කරන්න එපා. පටු විදියට හිතන්න එපා මම මේ ඔක්කොම භාණ්ඩ ගන්නෙ නෑනේ.
මට මේ ඔක්කොම සේවාවන් අවශ්‍ය නැහැ නේ. මට අවශ්‍ය නැතුණාට තව කෙනෙකුට අවශ්‍යයි. තේරුණාද? ඒ නිසා මේ සෑම භාණ්ඩයක් හා සේවාවක් කියන එකේ තේරුම වෙළඳ පොළට ඉදිරිපත් කරපු හැම භාණ්ඩයක්ම හැම සේවාවක්ම මගින්ම මොනවද වෙන්නේ? පාරිභෝගික අවශ්‍යතා ඉෂ්ට කරනවද? ඔව් අවශ්‍යතා කොහොමත් හරි අවශ්‍යතාව වෙනකොට මුලින් ඇති වෙන්නේ කායික හෝ මානසිකවනේ. එතකොට වුමනත් ඉටු කරනවා. අපි හිතමු මේ උත්තර තුනම නැහැ කියලා හිතන්නකෝ. 3 4 5 තුනම නැහැ කියලා හිතන්න. නැත්නම් මේ උත්තර දෙක මොකද්ද වඩා හරි? මොකද්ද වඩා හරි? එහෙමත් හිතන්නකෝ. එහෙමනම් හරි වුමනයි ඉෂ්ට කරයි කියන එක. සෑම භාණ්ඩයකින්ම සෑම සේවාවකකින්ම හැමෝගෙම නෙවෙයි කාගේ හෝ පාරිභෝගිකයෙක්ගේ වුමනාවන් ඉෂ්ට කරනවා. අපි තුන් යම් වෙළඳ පොලක භාණ්ඩා සේවා වර්ග තියෙනවා කියලා දසදහසක්. ඔය දසදහසම කාගේ හරි පාරිභෝගිකයෙක්ගේ වුමනා ඉෂ්ට කරනවද නැද්ද? අනිවාර්යයෙන්ම ඉෂ්ට කරනවා. පැහැදිලිද? එතකොට අවශ්‍යතා කියන්නේ මොකද්ද? මිනිසාට ජීවත් වීමට අනිවාර්යයෙන්ම සපුරා ගත යුතු බවට කායික හෝ මානසිකව දැනෙන දේවල් දැනෙන තත්වයන්නේ. ඉතින් එතනදී අපි ඉල්ලන්නේ නැහැනේ. ඉල්ලන්නේ වුමනාවෙන්නේ. අවශ්‍යතාවය නිසා තමයි වුමනාව මතුවෙන්නේ. මම නෑ කියන්නේ නෑ. නමුත් අවශ්‍යතාවය අපි යමක් ඉල්ලන්නේ නෑනේ. අවශ්‍යතාවය නිසා අපට අන්න යම් යම් දේ වුමනාව වෙනවා. නිශ්චිත භාණ්ඩ හා සේවා අරගෙන පරිභෝජනය කරන ඕනෑකමක් ඇති වෙනවා. ඒ ඕනෑකම තමයි වුමනා කියන්නේ. එහෙනම් වුමනා තමයි මේ ඉෂ්ට කරන්නේ. හරිද? ඒතර එහෙම මේ තුන නොතිබුණා නම් වුමනා තමයි අපි ගන්නට ඕනේ. නමුත් තුන්වෙනි උත්තරේ බලන්න. අවශ්‍යතා හා වුමනා ඉටු කරයි. වඩා හොඳ නැද්ද ඒක? දෙවෙනි එකත් හරි. දෙවෙනි එකත් හරි. එතන වාදයක් නැහැ. තේරුණාද? නමුත් වඩා හරි හේතුව මොකද? අවශ්‍යතා තුලින් මතුවෙච්ච වුමනා. අවශ්‍යතා තුලින් මතුවෙච්ච වුමනා තමයි ඉෂ්ට කරන්නේ. තේරුණාද? ඒ නිසා වඩා නිවැරදි වෙන්නේ මොකද්ද? තුන්වෙනි එක. මොකද වුමනා මතුවෙන්නේ අවශ්‍යතා තුලින්. එන අවශ්‍යතා තුලින් මතුවෙච්ච වුමනා තමයි ඉෂ්ට කරන්නේ. ඒ නිසා වඩා හොඳ උත්තරේ මොකද්ද? පුළුල් උත්තරේ අංග සම්පූර්ණ පිළිතුර මොකද්ද? තුන්වෙනි එකයි. අංග සම්පූර්ණ පිළිතුර තුන්වෙනි එකයි. මේක තමයි වඩා හරි. හතරවෙනි එක අවශ්‍යතා ඉටු කිරීමට හිඟ සම්පත් භාවිත කරයි. ඒක අදාළ නැහැ මේකට. අදාළත් යන්නේ අහන්නේ සෑම භාණ්ඩයක් හා සේවාවක් මගින්. වුමනා ඉටු කිරීමට හිඟ සම්පත් ඒකත් අදාළ නැහැ. අහන්නේ සෑම භාණ්ඩයක් හා සේවාවක් මගින්ම පාරිභෝගික මොනවද කරන්න කියන දහන්නේ. එහෙනම් හොඳම උත්තරේ මොකද්ද? 3. හොඳම උත්තරේ 3. හොඳම උත්තරේ 3. ඊළඟට දෙවෙනි ප්‍රශ්නේ. ප්‍රාථමික නිෂ්පාදනය යනු මතකද? නිෂ්පාදන ප්‍රධාන කාණ්ඩ දෙකක්නේ. අපිට ඒක මුල් පාඩමේදී කීප අවස්ථාවක කීප දෙනක අපිට ඒක කියුණානේ. ප්‍රාථමික නිෂ්පාදන, ද්විතීයික නිෂ්පාදන. නැත්නම් ප්‍රාථමික හරිනම් එන්න ඕනේ ප්‍රාථමික නිෂ්පාදිත කියලා. තේරුණාද? නිෂ්පාදිත. නමුත් ඒක නිෂ්පාදන කියලා ඉතින් කියනම භාවිතයේ තියෙනෝනේ වචනයක් නේද? හොඳම වචනේ මේකයි. නිෂ්පාදිත. ප්‍රොඩක්ට්ස් කියන එකනේ. ප්‍රොඩක්ට්ස්. ප්‍රයිමරි ප්‍රොඩක්ට්ස්. එතකොට හොඳම වචනේ නිෂ්පාදිත වුණාට භාවිතා වෙන්නේ නිෂ්පාදන කියලානේ. ඕක අර චෙක්පත් පාඩමෙන් මතක් වුණා මට. හාරක චෙක්පත්. හොඳම වචනේ හාරකනේ. තේරුණාද? බෙයාර චෙක්ස් කියන එකේ හොඳම සිංහල පරිවර්තනය එන්නේ හාරක. නමුත් වැඩිපුර භාවිතා කරන්නේ මොකද්ද? දහරක. ඒ වගේ තමයි මෙතනත් නිෂ්පාදිත තමයි හොඳම වචනේ. නමුත් වැඩිපුර භාවිතා වෙන්නේ නිෂ්පාදන කියලා. එනම් ප්‍රාථමික නිෂ්පාදිත, ද්විතීයික නිෂ්පාදිත. ප්‍රයිමරි ප්‍රොඩක්ට්ස් and සෙකන්ඩරි ප්‍රොඩක්ට්ස්. මොනවද මේ කියන්නේ? එකවර පරිභෝජනයට යොදාගත නොහැකි අමුද්‍රව්‍ය ස්වරූපයේ භාණ්ඩ නම් නිෂ්පාදිත නම් අපි වල කියනවා ප්‍රාථමික නිෂ්පාදන නැත්නම් ප්‍රාථමික නිෂ්පාදිත. එකවර පරිභෝජනය කරන්න බෑ. ඒව මූලික අමුද්‍රව්‍ය ස්වභාවය තියෙන. දැන් දීවරයෝ මුහුදු රස්සාව කරන දීවරයෝ මුහුදු ගිහිල්ලා ඒගොල්ලෝ මාළු අල්ලගෙන එනවා. මාළු නිකම්ම කන්න පුළුවන්ද? සාමාන්‍ය පුද්ගලයන්ට කන්න බෑනේ. අසාමාන්‍ය පුද්ගලෙක් සමහරට එක එක ගෝත්‍ර වලට සම්බන්ධ සුවල්ප දෙනෙක් අමුයෙන් කන්න පුළුවන්. සාමාන්‍ය පාරිභෝගිකයන්ට කන්න බෑනේ. අපි ඒක වෙනම උයලා පිහලා ගන්න එපෑනේ. ඒ වගේ මූලික අමුද්‍රව්‍ය ස්වභාවයව තමයි ප්‍රාථමික නිෂ්පාදන කියන්නේ. ඒවා යම් වෙනසකට ලක් කරලා පරිවර්තනයකට ලක් කරලා තමයි පරිභෝජනය කළ හැක්කේ. ඒක තමයි ප්‍රාථමික භාණ්ඩ නැත්නම් ප්‍රාථමික නිෂ්පාදිත කියන්නේ. ද්විතීයික නිෂ්පාදිත කියන්නේ එකවර පරිභෝජනයට යොදාගත හැකි ඕනෑම නිමැවුමක් අපි නම් කරනවා ද්විතීයික නිෂ්පාදිත. එකවර පරිභෝජනයට යොදාගත හැකි ඕනෑම නිමැවුමක්.
අපි බෝල් පොයින්ට් පෑනක් ගත්තම බෝල් පොයින්ට් පෑන අපි උණු වතුරක දාලා තම්බන්න ඕනද කියන්නේ නැහැ. එහෙම නැහැනේ. අවුවේ තියන්න ඕනද නැහැ. මුකුත් කරන්න ගත්ත ලිව්වා. එකවර පරිභෝජනය කළා. මොකක්ද ඒක කරේ? ද්විතීයකයි. ඕගොල්ලෝ ක්‍රිකට් සෙල්ලම් කරනවා නම් ඕගොල්ලෝ අපි හිතමු ඩන්ලොප් හරි මොකක් හරි හොඳ බ්‍රෑන්ඩ් එකක ටෙනිස් බෝලයක් ගන්නවා. අරගෙන ඒ බෝලේ මොන හරි සීසන් කරන්න ඕනද? පැක් ටිකට බිම ගහලා නැහැ කෙලින්ම ගත්ත පාවිච්චි කරා. ද්විතීයකයි. ටොෆි එකක් ගත්තම ඒ ටොෆි එකට සීනි දාලා නැවත උණු කරලා මොන හරි කරලා ගන්නද නැහැ. ටොෆි එක කෙලින්ම ගත්තා. අනුභව කරා කටට දාගත්තානේ. ද්විතීයකයි. ඒ වගේ අහන්නේ ප්‍රාථමික නිෂ්පාදනය යනු. අතුරු නිෂ්පාදනය වේ කියන එක වැරදිනේ. බයි ප්‍රොඩක්ට්ස් නේ. ඒක වැරදිනේ. ඒක මේකට සම්බන්ධයක් නැහැ. මොනවද අතුරු නිෂ්පාදනය කියන්නේ? අපතේ යන සහ ඉතිරි වෙන ද්‍රව්‍ය වලින් හදන බහන්. ඒක සම්බන්ධයක් නැහැ. දෙක සකස් නොකළ අමුද්‍රව්‍ය වේ. ගොඩක් දුරට ඒක හරි. සකස් නොකළ අමුද්‍රව්‍ය. මම කිව්වේ එකවර පරිභෝජනයට යොදාගත නොහැකි අමුද්‍රව්‍ය ස්වභාවයේ දේවල් තමයි ප්‍රාථමික නිෂ්පාදනය කියන්නේ. ඉතින් ඒ අර්ථයෙන් මේක මැච් වෙනවනේ. සකස් නොකළ අමුද්‍රව්‍ය. එහෙනම් ඒක බොහෝ විට හරි ඇති. නමුත් අපි ඉතුරු උත්තර තුනක් කියවනවද නැද්ද? අනිවාර්යයෙන්ම කියවන්න ඕන. ඔබ සමහර අය මේ MCQ ප්‍රශ්න 25ට යන්න බැරි වෙන්නේ මොකද හේතුව? 25ක් හරියට කරගන්න බැරි වෙන්නේ ඔබ මෙන්න මෙතනින් හිතනවා මේක තමයි හොඳ උත්තරය කියලා කෙලින්ම මාක් කරන දෙක. සමහරට යට 3 වෙනි එකේ 4 වෙනි එකේ 5 වෙනි එකේ මීට වඩා හොඳ අංග සම්පූර්ණ පිළිතුරක් තියෙන්න පුළුවන්. ඔක අර මෙන්න මෙතන වගේ. දැන් බලන්න පළවෙනි එකේදී වුමනයිටු කරා. හරි. හරිනේ. සෑම භාණ්ඩයක් හා සේවාවක් කිව්ව පාරිභෝගිකවුමනයිටු කරා. හරි. ඒකත් හරිනේ ඉතින්. එහෙනම් අපි කෙලින්ම ගහනවා දෙක. නමුත් දෙකට වඩා අංග සම්පූර්ණයි. ඒකයි වෙනස. දෙකම හරි දෙකත් හරි තුනත් හරි. මොකද වෙනස? දෙකට වඩා අංග සම්පූර්ණයි තුන්වන පිළිතුර. දෙකට වඩා අංග සම්පූර්ණයි තුන්වන පිළිතුර. එච්චරයි වෙනස. ඒ නිසා අපි දැන් දෙකෙන් දෙක හරි මමත් පිළිගන්නවා හරි. හරි කියලා මේ යට උත්තර තුන කියුවේ නැත්තම් දෙකට වඩා පරිණත නැත්තම් පරිපූර්ණ පිළිතුරක් වෙන තුන අපට හසු වෙන්නේ නැහැ. ඒක තමයි විභාගයට අපේක්ෂා කරන්නේ. ප්‍රධාන පාලක පරීක්ෂකවරයා අපේක්ෂා කරන ඔබ මේ උත්තර දෙකෙන් වඩා හොඳම එක තෝරන එකනේ. එහෙනම් උත්තර පහම කියවන්න ඕන. බොහෝ බහුවර්ණ ප්‍රශ්නවල සාමාන්‍ය මේ වගේ හරි උත්තර දෙකක් තියෙනවා. දැන් මේක දෙකක් තියෙනවනේ දෙකම හරි. වඩාත් හරි හොයන්නේ කොහොමද? වඩා පරිපූර්ණ අංග සම්පූර්ණ බව තියෙන්නේ මොකේද? මේකේ. ඒ වගේ මෙතනින් මේකෙත් අපි දෙකෙන් නතර වෙන්නේ නැහැ. මොකද ඊළඟ තුනේ මීට වඩා හොඳ උත්තරයක් තිබිය හැකියි. නොති වෙන්න පුළුවන්. උපකාරක සේවාවේ නෑනේ. ඒක සම්බන්ධයක් නැහැ. ප්‍රාථමික නිෂ්පාදනය කරන උපකාරක සේවා නෙවෙයි. අර්ධනිමි භාණ්ඩ. ඔව්. අර්ධනිමි භාණ්ඩත් ගන්න පුළුවන් බැරිම නෑ. අර්ධනිමි භාණ්ඩත් ගන්න පුළුවන්. ඒක අපි ක්වෙස්චන් මාක් එකක් දාමුකෝ. නිමි භාණ්ඩ කොහෙත්ම ගන්න බෑ. නිමි භාණ්ඩ කියන්නේ ද්විතීයික. නිමි භාණ්ඩ කියන්නේ ද්විතීයික නිෂ්පාදන. එහෙනම් දැන් ඔන්න උත්තර දෙකක් ආවා. 2 4. මොකද්ද මේ දෙකෙන් වඩාත් හරි. මේකෙනුත් බලන්න ප්‍රාථමික නිෂ්පාදන කියන එකට වඩා පරිපූර්ණ අර්ථය තියෙන්නේ මොකේද? අර්ධනිමි භාණ්ඩද සකස් නොකළ අමුද්‍රව්‍යද? ගොඩක් හොඳ සකස් නොකළ අමුද්‍රව්‍යනේ. තේරෙනවද? එකවර පරිභෝජනයට යොදාගත නොහැකි අමුද්‍රව්‍ය ස්වරූපේ නිෂ්පාදිත තමයි ප්‍රාථමික නිෂ්පාදිත කියලා අපි නිර්වචනය කරලා ඉගෙනගෙන තියෙන්නේ අපි එහෙමයි. එහෙනම් ඒ අර්ථකථනයට ඒ නිර්වචනයට වඩාත්ම සාධාරණීකරණය කළ හැකි පිළිතුර තමයි දෙවෙනි එක. දැන් මේකේ අර්ධනිමි භාණ්ඩ ඒකෙත් වෙනසක් කරලා ඒකෙත් යම් තාක් දුරකට වෙනසක් කරලා තියෙන්නේ. පරිභෝජනයේ බොහොම ආසන්නයි දැන්. තේරෙනවද? අන්නේ නිසා අපිට මේ ප්‍රශ්නෙට මේ ප්‍රාථමික නිෂ්පාදනය කියන සංකල්පයට මේක ටිකක් ඈතයි. සමීපතම උත්තරේ මොකද්ද? දෙක. අපි ඒ නිසා දෙක තමයි සිලෙක්ට් කරන්න ඕනේ. දැන් මේවා හරිම සරලම සංකල්පනේ. සරල සංකල්ප වුණාට මේවත් වරද්ද ගන්නවා. දැන් මම අවුරුදු 12ක් මාකින් කරපු කෙනෙක්නේ. මම වගකීමෙන් කියන්නේ මේවත් වරද්ද ගන්න. මොකද ගොඩක් අය මොකද කරන්නේ? මෙන්න මේක හොඳලාට මේක තිබ්බනම් එහෙම දෙවෙනි එකට මෙතනින් සමහරට ඕගොල්ලෝ සිලෙක්ට් කරනවා. තේරුණාද? මේකෙදි ගොඩක් අය දෙවෙනි එක මාක් කරනවා. ලකුණු නැහැ. ඉතින් ඒකට වඩා පරිණතයි මේක. පරිපූර්ණයි. අවශ්‍යතා නිසා මතුවෙන වුමනා තමයි ඉෂ්ට කරන්න කියන උත්තරය තමයි හොඳම උත්තරේ. තේරුණාද? දැන් මේක තව අහන්න පුළුවන් මේ වගේ ප්‍රශ්නයක් දීලා ද්විතීයික නිෂ්පාදනය යනවා. ඔන්න විකල්ප. මම හැමදාම කියනවා මේ අපි එක ප්‍රශ්නයක් කතා කරනකොට ඔබ ප්‍රශ්න තව එකෙන් දෙකක්, තුනක්, හතරක්, පහක් නිර්මාණය කරන්න, ක්‍රියේට් කරන්න.
ඒ ක්‍රියේට් කරනකොට ඔබ නොදනුවත්වම විශේෂ සංකල්ප ඔබට හොඳට අවබෝධ වෙනවා. මතකය හොඳින් දිගහැරෙනවා. හොඳින් මතකය දිගහැරෙනවා. නැත්නම් හොඳම මතකයක් ඔබට සමීප වෙනවා. දැන් මතකේ නැති එකනේ ප්‍රශ්නේ. තේරෙනවද? ප්‍රශ්න නිර්මාණය කරන්න. නෝට්ස් කටපාඩම් කරන එකේ කිසිම ප්‍රතිඵලයක් නැහැ. පාඩම් කරන්න ඕනේ. කියන්නේ මම කියලා තියෙනවා කටපාඩම් කිරීමයි පාඩම් කිරීමයි දෙකක්. කළ යුත්තේ පාඩම් කිරීමනේ. ඒ කියන්නේ විෂය කරුණු පරිච්ඡේද වශයෙන් උපපරිච්ඡේද වශයෙන් තමයි බෙදාගෙන මොකද්ද මේකෙන් කියන්නේ කියලා මොකද්ද මේකෙන් කියන තර්කේ මේක මෙහෙම වෙන්න පුළුවන්ද මෙහෙමම වෙන්න ඕනද කියලා තර්ක කර කර කියවනකොට අදහස එනවා. ආවම ෂෝට් නෝට් එකක් ගහනවා කියලා මම කිව්වා. ඒකනේ පාඩම් කරනවා කිව්වේ. ඉතින් ඒහා සමානව දැන් ඒ පාඩම් කිරීමට දරන මහන්සියට වඩා අඩු මහන්සියකින් සාධාරණ කාලයක් තුල අපට දේවල් වැටහෙනවා. දේවල් කියන්නේ මොනවද? විෂය කරුණු වැටහෙනවා මේ ප්‍රශ්න නිර්මාණය තුල. තේරෙනවද? මේ වෙන උදාහරණයක්. ද්විතීයික නිෂ්පාදනය යනවා. කිව්වොත් මොකද්ද හොඳම උත්තරේ? අතුරු නිෂ්පාදන වේ. ඒක වෙන්නත් පුළුවන්. සකස් නොකළ මුද වැරදි. සම්පූර්ණ වැරදි. උපකාරක සේවා සම්පූර්ණ වැරදි. අර්ධ නිමි බහණ්ඩත් භාගයට හරි භාගයට වැරදි. නිමි බහණ්ඩත් හරි. හරිද? ද්විතීයික නිෂ්පාදනය කොම පහත් හරි එකත් හරි. මොකක්ද දැන් උත්තරේ? මොකද අතුරු නිෂ්පාදනය කිව්වම සමහර විට ඒකත් අමුද්‍රව්‍ය ස්වභාවය තියෙන්න පුළුවන්. ඒකත් අමුද්‍රව්‍ය ස්වභාවයෙන් තියෙන්න පුළුවන්. අපි හිතමු මොන හරි ආහාර සකස් කරන ආයතනයක ප්‍රධාන ආහාරයක් සකස් කිරීමේදී ඉතිරි වෙන ද්‍රව්‍ය වලින් අපි හිතමු තව තත්ත්වෙන් බාල තේරෙනවද? පෝෂ්‍යදායීත්වයෙන් අඩු ආහාර වර්ගයක් හදනවා කියලා ඒක අතුරු එක බයි ප්‍රොඩක්ට් එක. ඒකත් නිකම් පරිභෝජනය කරන්න බෑ. ඒකත් අපි උයල පිහල ගන්නට ඕන. තේරෙනවද? එහෙනම් එතනත් අර ප්‍රාථමික නිෂ්පාදන ස්වභාවයකුත් තියෙන්න පුළුවන්. ද්විතීයික වෙන්නත් පුළුවන්. මම කියන්නේ මේක නිමි භාණ්ඩයක් වෙන්නත් පුළුවන්, අර්ධ නිමි වෙන්නත් පුළුවන්. තේරෙනවද? කියන එකයි මේ කියන්නේ. අතුරු නිෂ්පාදනය කියන්නේ. අමුද්‍රව්‍ය නෙමෙයි අනිවාර්යයෙන්. එක්ක අර්ධ නිමි එක්ක නිමි භාණ්ඩ. නමුත් මෙතන නිමි භාණ්ඩ කොහොම 100%ක් ඒක පර්ෆෙක්ට් නේ. 100%ක්ම ඒක නිමි භාණ්ඩයක්. කෙලින්ම පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් උත්තරේ 5 වෙන්න ඕනේ. තේරුණානේ? රයිට්. අපි දැන් ප්‍රශ්න දෙකක් කරානේ. දෙකම අමාරුද? දෙකම ලේසි. දැන් ලේසි කියලා අපි කලබල වුණාද නැහැ. බොහොම සංයමයෙන් ප්‍රශ්නේ කියෙව්වා, තේරුම් ගත්තා. දෙවෙනි එකත් ප්‍රශ්නේ කියෙව්වා. ප්‍රශ්نين අහන්නේ මොකද්ද කියලා තේරුම් අරගෙන අපි උත්තර පහ මොකද කරන්නේ? හොඳ ස්පර්ශකින් ඒ කියන්නේ පිළිතුරු පහම ස්පර්ශ කරමින් හොඳින් ඒ පිළිතුරු පහ කියෙව්වා. ඒ පිළිතුරු පහ අතර සැසඳීමක් කරා. සමීප උත්තර දෙක බැගින් දෙකේම ලැබුණා. ඒනුත් වඩා පරිණත නැත්නම් පරිපූර්ණ උත්තරේ මොකද්ද කියලා අපි තර්ක කරලා ගත්තා. බලන්න දෙකම හරි. ඉතින් මේ වගේ තමයි ප්‍රශ්න 30ටම යන්න පුළුවන් ඔය වගේ. අපි බලමු ඊළඟ ප්‍රශ්නයත්. තුන්වෙනි ප්‍රශ්නය. නිෂ්පාදනයක් සඳහා එකතු කළාගේ යනු. නිෂ්පාදනයක් සඳහා එකතු කළාගේ මතකනේ? වැලියු ඇඩඩ් කියන එක එකතු කළාගේ. අමුද්‍රව්‍ය පිරිවැයයි. නිෂ්පාදන පිරිවැයයි. නිෂ්පාදන පිරිවැය සහ ලාභය එකතුවයි. නිෂ්පාදන පිරිවැය සහ විකුණුම් මිල අතර වෙනසයි. සෑම නිෂ්පාදන අධීරයකදීම වැඩි වෙන වටිනාකම. මොකද්ද වඩා හොඳ උත්තරේ? මුලින්ම මේකෙදි නිෂ්පාදනය සඳහා එකතු කළාගේ කියන එක තේරුම් ගන්න. එකතු කළාගේ කියන එක තේරුම යම් අමුද්‍රව්‍යයක් නිමි භාණ්ඩයක් බවට පත් කරන අධීර කීපයක් අපිට තියෙන්න පුළුවන්. අධීර ස්ටේජස්. ඒ සෑම ස්ටේජ් එකම සෑම අධීරයකදීම ඒ අමුද්‍රව්‍යයට යම්කිසි එකතුවක් වෙනවා. යම්කිසි වෙනසක් කරනවා. තේරෙනවද? ඒකෙදි මොකද වෙන්නේ? ඒක අගේ තවත් ඉහළ යනවා. ඕකනේ එකතු කළාගේ කියන්නේ. දැන් අමුද්‍රව්‍යයක් අපි මුලින්ම අර්ධ නිමිති අතර පත් කරනවා. එතකොට ඒකේ අගේ වෙනස් වෙනවා. අර්ධ නිමිති ඊට පස්සේ නිමි භාණ්ඩයක් බවට පත් කරනවා. අගේ තවත් ඉහළ යනවා. ඒ නිමි භාණ්ඩයට අපි හිතමු තව අතිරේක පහසුකම් එකතු කරනවා. අතිරේක පහසුකම් උදාහරණයක් වශයෙන් අපි හිතමු මෝටර රථයක් නිෂ්පාදනය කළ විකුණද්දි කියනවා අපෙන් මෝටර රථයක් මිලදී ගන්නවා නම් අපි පළවෙනි අවුරුද්දේ අපි ගන්න රක්ෂණය නොමිලේ. රක්ෂණය නොමිලේ. කෝටි එකහමාරක දෙකක වාහනයක් ගත්තම ඒකට අනිවාර්යයෙන්ම රක්ෂණය කරන්න අඩුම වශයෙන් සම්පූර්ණ රක්ෂණයක් කරන්න ලක්ෂ දෙකමාරක් යනවා. ඒක අරගොල කරලා දෙනවා. ඉතින් ඒකම හේතුවක් වෙන්න පුළුවන් ඒගොල්ලන්ගේ මේ මෝටර රථයක් මිලදී ගන්න. තේරුණාද? ඒ වගේ එතන මොකද උනේ? එකතු කළාගේ. අන්න එකතු කළාගේ මොකද උනේ? ඒකට රක්ෂණයත් එකතු කළා,
රක්ෂණ එකතු කරපු නිසා මොකද වෙන්නේ? අන්න අගේ වැඩි වුණා. ඒ නිසා ඉල්ලුම වර්ධනය වුණා. ඒ වගේ නිෂ්පාදනයක අමුද්‍රව්‍යයේ සිට නිමි භාණ්ඩයක් බවට පත් කළ පාරිභෝගික අතර පත් කිරීම දක්වාම අමුද්‍රව්‍යයක් නිමි භාණ්ඩයක් බවට පත් කර පාරිභෝගික අතටද පත් කිරීම දක්වා එක් එක් අධිරයන් වලදී නිෂ්පාදනයේ අගය ඉහළ යාමට බලපාන සියලු තත්ත්වයන් තමයි මේ එකතු කළාගේ කියලා කියන්නේ. එහෙමනම් අමුද්‍රව්‍ය පිරිවැය නෙවෙයි. විතරක් නෙවෙයි. නිෂ්පාදන පිරිවැයත් විතරක් නෙවෙයි. තේරුණාද? නිෂ්පාදන පිරිවැය සහ ලාභ එකතුව එකත් වැරදි. නිෂ්පාදන පිරිවැය සහ විකුණුම් මිල අතර වෙනස වැරදි. සෑම නිෂ්පාදන අධියරයකදීම වැඩි වෙන වටිනාකම තමයි එකතු කළාගේ කියන්නේ. අමුද්‍රව්‍යයක් මුලින්ම අපි හිතමු ආහාර වර්ගයක් කියනකො අපි හිතමු මාළු කියලා. මාළු මුලින්ම ප්‍රාථමික දීවර කර්මාන්තය මගින් අල්ලා ගන්නවා. ඊට පස්සේ අපි මාළු සුද්ධ පවිත්‍ර කරනවා. ඊට පස්සේ මාළු තම්බනවා. තේරුණා? තැම්බුවම කාලයක් තියාගන්න පුළුවන්. ඊට පස්සේ අපි හිතමු ඒකට වෙනම තව කල් තබා ගැනීමේ ද්‍රව්‍ය එකතු කරලා ටින් කරනවා. ටින් කරන් පස්සේ තවත් කාලයක් තියාගන්න පුළුවන්. ඒ නිසා තවත් අගේ වැඩි වෙනවා. එහෙම නෙවෙන්නේ. ඒ වගේ සෑම නිෂ්පාදන අධීරයකදීම වැඩි වෙන වටිනාකම තමයි එකතු කළාගේ කියන්නේ. එහෙනම් උත්තරේ 5. උත්තරේ 5. දැන් හිතන්න මේ නිෂ්පාදනයක් සඳහා එකතු කළාගේට කිසිදු සම්බන්ධයක් නැති පිළිතුර ඇහුවා කියලා. එහෙම ප්‍රශ්නයක් ක්‍රියේට් කරන්න බලන්න. නිෂ්පාදනයක් සඳහා එකතු කළාගේ යන සංකල්පයට කිසිදු අදාළත්වයක් නැති පිළිතුර ඇහුවොත් මොකක්ද උත්තරය? අමුද්‍රව්‍ය පිරිවැයයි තියෙන්නේ. මොකද අමුද්‍රව්‍ය පිරිවැයක් තියෙනවනේ. ඒක තව ටිකක් වෙනස් කරොත් තමයි තව ඊට පස්සේ ඒකට පිරිවැය වැඩි වෙන්නේ. අගේ වැඩි වෙන්නේ, මිල වැඩි වෙන්නේ. තේරෙනවද? නිෂ්පාදන පිරිවැයත් අයිති. ඒවත් අයිති. නිෂ්පාදන පිරිවැය සහ ලාභ එකතු කියන එකත් ප්‍රශ්නයක් නැහැ. මොකද නිෂ්පාදනය කරලා මම විකුණන්නේ නැහැ නිකන්. තව එකතු කරන ගාන ලාභයක් තියාගන්නවා. තොග වෙලෙන්දෙකුට. ඔබ තොග වෙලෙන්ද. ඔබ විකුණන සෙල්ලර් වෙලෙන්ද මොකද කරන්නේ? ඔබ තව ගානක් එකතු කරනවා. ඒ වගේ සෑම අධ්‍යයනයකදීම එකතු කරා කියන එකට ඒකත් ගන්න පුළුවන්. තේරෙනවද? නිෂ්පාදන පිරිවැය සහ විකුණුම් මිල අතර වෙනස. නිෂ්පාදන පිරිවැය ඒක ගන්න බෑ. නිෂ්පාදන පිරිවැයයි විකුණුම් මිලයි අතර වෙනස මොකද්ද? ලාභයනේ. ඒ ලාභයනේ. එකතු කළාගේ නෙවෙයිනේ. එහෙනම් සම්පූර්ණ වැරදි උත්තරේ නම් 4 වෙනි එක. මේකේ හරියටම හරිනේ. එහෙමත් හිතන්න. එක ප්‍රශ්නකින් තව ප්‍රශ්නයකට ඔබ මාරු වෙන්න. දෝලණය වෙන්න. තේරුණාද? එතකොට තමයි ඔබ අනිවාර්යයෙන්ම අර විෂය අතින් ඔබ ඇවිස්සෙන්න ඕන. විෂය කලඹවන්නෙක් වෙන්න ඕන ඔබ. විෂය කාටවත් කලඹවන්න බෑ. ඔබ විසින්ම කලඹව ගන්න ඕන. තේරෙනවද? මේ කලබන ක්‍රම තමයි මම කියන්නේ. ඊළඟ ප්‍රශ්නේ බලන්න 4 වෙනි එක. සංවිධානයක යෙදවුම් නිමෙවුම් ක්‍රියාවලිය පිළිබිඹු කරනු ලබන්නේ. සංවිධානයක යෙදවුම් නිමෙවුම් බවට පත් කිරීමන කරන්නේ. එහෙනම් යෙදවුම් නිමෙවුම් ක්‍රියාවලිය පිළිබිඹු කරනු ලබන්නේ මූල්‍ය ක්‍රියාවලිය මගින්. සම්පූර්ණයෙන් වැරදි. මූල්‍ය ක්‍රියාවලිය කියන්නේ මොකක්ද? අවශ්‍ය මූල්‍ය තීරණය කළ සම්පාදනය කර ගැනීමත් එම මූල්‍ය ඵලදායී ලෙස යෙදවීමත්නේ. මේකට ඒක සම්බන්ධයක් නැහැ නේ. නිෂ්පාදන ක්‍රියාවලිය මතය. ඒක කරන්න පුළුවන් නේද? මොකද යෙදවුම් නිමෙවුම් ක්‍රියාවලිය. යෙදවුම් පාරිභෝගික වුමනාවක්. තෘප්තිමත් කළ හැකි මට්ටමේ නිමෙවුම් බවට පත් කිරීම තමයි නිෂ්පාදන ක්‍රියාවලියෙන් වෙන්නේ. ඒක බොහෝ විට ගන්න පුළුවන් කියලා අපි හිතමු. හිතලා අපි මොකද කරන්නේ? නතර වෙන්නේ. ඒක මෙතනට ගිහලා අපි අංක 2 කියලා දාන්නේ. පිළිතුරු 5ම කියවන්න ඕන. පිළිතුරු 5ම කියවන්න ඕන. මිලදී ගැනීම ක්‍රියාවලිය මගින් නෑ. මිලදී ගැනීමෙන් පමණක් නෙවෙයිනේ. මිලදී ගැනීම යෙදවුම් නිමවුම් ක්‍රියාවලට සම්බන්ධයක් තියෙනවා. මොකද අවශ්‍ය යෙදවුම් Tamanට උපදව ගන්න බැරි නම් වෙළඳ පොලෙන් නැත්නම් බාහිර මිලදී ගන්න එපා. එහෙම සම්බන්ධයක් තියෙනවා. නමුත් මේ යෙදවුම් නිමවුම් ක්‍රියාවලිය සමස්තයක් නියෝජනය වෙන්නේ මිලදී ගැනීම ක්‍රියාවලිය මගින්. ඊළඟට අලෙවිකරණ ක්‍රියාවලිය මගින්. ඒකත් හරියන්නේ නැහැනේ. අලෙවිකරණ කියන්නේ වෙනම කතන්දරයක්නේ. තේරෙනවද? යෙදවුම් නිමවුම් බිහි කිරීමේ ක්‍රියාවලියට එහා ගිය ක්‍රියාකාරකම් සමූහයක් ගැන අලෙවිකරණය කතා කරනවා. ඒ නිසා මෙතනට වඩා අලෙවිකරණය පුළුල්. තේරෙනවද? අලෙවිකරණ ක්‍රියාවලිය ඇතුළේට දාන්න පුළුවන් උපේකකයක් වශයෙන් තමයි මේක දකින්න ඕන. සමස්ත අලෙවිකරණය නෙමෙයි මේ කියන්නේ. ඒ නිසා ඒකත් ගන්න බෑ. මේකත් බෑ.
මේකත් බෑ. තොරතුරු කළමනාකරන ක්‍රියාවලිය මගින් නෑ. ඒකත් අදාළ නෑනේ. අදාළ නෑ. හොඳම උත්තරේ මොකද්ද? නිෂ්පාදන ක්‍රියාවලිය මගින්. යෙදවුම් නිමෙවුම් ක්‍රියාවලිය කියන්නේ මොකද්ද? නිෂ්පාදන ක්‍රියාවලිය. මේක බොහෝම සීනි බෝල ප්‍රශ්නයක්. තේරෙනවද? ඔබ පිළිගන්නවද? දැන් මම ওই පේපර් මාකින් දැන් මම කරන්නේ නැති නිසා මගේ යාළුවෝ ඉන්නවනේ. කොළඹ ප්‍රධාන පෙළ පාසල කීපයක මගේ මිත්‍රයෝ ඉන්නවා. ඒගොල්ලෝ ඉතින් මම නිතරම අහනවා ඒ පේපර් මාකින් කර දිනපතා ඒ කියන්නේ සති දෙක තුල මාකින් යන අතරතුර මම දෙපාරක් තුන් පාරක්වත් එක මිත්‍රයෙකුට හෝ නැත්තම් මගේ හිතවතියකට මම කතා කරලා අහනවා. ඒගොල්ලොම කියනවා මගේ ඉතින් මගේ අනේ මෙහෙමයි මේ පරිපුදුමයි මේ ළමයිට දැන් මේ වගේ ප්‍රශ්නයක් අපේ මේවත් වැරද්දුණා කියලා කියනවා. මේවත් වරද්දනවා. දැන් මේක වරද්දන්න ඕන එකක්ද? පුංචි දරුවෙක් වුණත් දන්නේ නැද්ද? සංවිධානයක යෙදවුම් නිමවුම් ක්‍රියාවලිය කියන්නේ මොකද්ද? නිෂ්පාදන ක්‍රියාවලිය. නිෂ්පාදන ක්‍රියාවලියෙන් වෙන්නේ මොකද්ද? යෙදවුම් නිමවුම් වලපත් කිරීම. නමුත් මේවත් වරද්දනවා. එතනට ඔබපත් වෙන්නේ නැහැ කියලා මට විශ්වාසයි. මම මේ මතක් කරේ ඈතින් හරි මතක තියාගන්න අපි මේ වගේ පුංචි දේවල් කිසිසේත් වරද්දන්නේ නැහැ කියන විශ්වාසය ඇති කරගන්න ඕනේ. රයිට්. අපි බලමු ඊළඟ ප්‍රශ්නයක්. පස්වෙනි ප්‍රශ්නය. ව්‍යාපාරයක ආසන්න පරිසර බලවේගයක් වන්නේ. ව්‍යාපාරයක ආසන්න පරිසර බලවේගයක් වන්නේ. කියනකොට දැන් මොකද වෙන්නේ? ඔබට ඔළුවට පටපට ගාලා එන්න ඕනේ. ව්‍යාපාර පරිසරය කියන පාඩම් මේකකින් අහන්නේ. එහෙනම් ව්‍යාපාර පරිසරයේ ප්‍රභේද කීයක් තියෙනවද මූලික? දැන් මතක් වෙන්න ඕනේ. ඔව්. එතකොට අපි දන්නවා ව්‍යාපාර පරිසරයේ ප්‍රභේද දෙකයි. ප්‍රභේද දෙකයිනේ. එකක් අභ්‍යන්තර පරිසරය අනිත් එක බාහිර පරිසරය. බාහිර පරිසරය නැවත කොටස් දෙකයි මොනවද? ආසන්න පරිසරය, සාර්ව පරිසරය. එහෙම නෙන්නේ. ව්‍යාපාර පරිසරයේ කොටස් දෙකයි. අභ්‍යන්තර පරිසරයේ, බාහිර පරිසරයේ. බාහිර පරිසරයේ කොටස් දෙකයි. ආසන්න පරිසරයේ, සාර්ව පරිසරය. අන්න ඒ වගේ ඒ ස්ට්‍රක්චර් එක ව්‍යුහය ඔබට හොඳට මතක් වෙන්න ඕන. ටක් ගාලා මතක් වෙන්න ඕන. මතකනේ අභ්‍යන්තර පරිසරයට අයිති වෙන්නේ මොනවද? ව්‍යාපාරයේ තුලනේ. ව්‍යාපාර කටයුතු තීරණය කිරීමටත් ඒ වගේම හොඳින් පවත්වාගෙන යාමටත් ව්‍යාපාරය තුලින්ම ඇති කරන බලපෑම් තමයි අභ්‍යන්තර පරිසරය කියන්නේ. අයිතිකරු, කළමනාකරු, සේවකයෝ, සංවිධාන ව්‍යුහය, ආයතනයේ සම්පත් ඒවනේ කෙලිම ඍජු බලපෑම් කරන්නේ. ඒවා අපි ඉගෙනගෙන තියෙනවා පාලනය කරන්න පුළුවන්. ව්‍යාපාරයට ඕන විදිහට මෙහෙව ගන්න පුළුවන්. තේරුණාද? අනික ඒ ව්‍යාපාර කටයුතු වලට කරන බලපෑම ඊටාම දැඩි ඍජුයි. එතකොට බාහිර පරිසරයේ කොටස් දෙකයිනේ. ආසන්න, සාර්ව. ආසන්න කියන්නේ ව්‍යාපාර කටයුතු වලට සෑහෙන බලපෑමක් කරන ව්‍යාපාර කටයුතු වල 100%ක්ම පාලනය කරන්න බැරි පරිසර බලවේග. තේරුණාද? අර අභ්‍යන්තර පරිසර තරම්ම බලපෑමක් නැහැ. නමුත් සෑහෙන බලපෑමක් කරනවා. හැබැයි ව්‍යාපාරයට 100% පාලනය කරන්න බැරි සාධක. මොනවද උදාහරණ? ගනුදෙනු කරු නැත්නම් පාරිභෝගිකයෝ. දැන් මගේ ව්‍යාපාරයට එන පාරිභෝගිකෝ මට 100%ක් මෙල්ල කරන්න බෑනේ. ඒගොල්ලන්ට මම වට්ටම් ලබා දීලා ප්‍රීමියම්ස් නැත්නම් ආධික්‍යයන් සපයලා එක් භාණ්ඩයක් සමග නොමිලේ භාණ්ඩයක් දීලා ඒ වගේ ක්‍රම මගින් මට සෑහෙන දුරට ඒගොල්ලෝ මට මා වෙතම රඳව ගන්න පුළුවන්. නමුත් ඒකත් හැමදාම කරන්න බෑ. හැමදාම කරන්න බෑ. මට වඩා ඉහළ වට්ටම් දුන්නොත් වෙනත් ව්‍යාපාරිකයෙක් මවත් හැරලා යන්න පුළුවන්. ඒතර මට යාව මෙල්ල කරන්න බෑ 100%ක්. යම් තාක් දුරකට පුළුවන් කියලා කිව්වේ ඒක. ගනුදෙනු කරුවෝ, සැපෙවුම් කරුවෝ තේරෙනවද? ඒවනේ අපි කියන ආසන්න කියලා කියන්නේ ව්‍යාපාරයත් එක්ක නිතර ගැටෙන. ව්‍යාපාරයට නිතර සම්බන්ධතාවයක් තියෙන. අයනේ ආදේශක භාණ්ඩ නිෂ්පාදකයෝ, සැපෙවුම් කරුවෝ, ගනුදෙනු කරුවෝ, තරංකරුවොත් අනිවාර්යයෙන් නිතරම ව්‍යාපාරයට බද්ධයිනේ. තරංකරුවන්ගේ සෑම ක්‍රියාවකම අපිට ඍජුව බලපෑමක් වෙන්න පුළුවන්. අනිත් එක තමයි බාහිර එකේ දෙවෙනි වර්ගයේ සාර්ව පරිසරය. ඒකේ ගොඩක් තියෙනවානේ. විශාල වපසරියක් තුළ ක්‍රියාත්මක වන දේශපාලන හා නෛතික, ප්‍රජා විද්‍යාත්මක, ස්වභාවික, තාක්ෂණ, ගෝලීය ආදී වශයෙන් රයිට්. එතකොට ව්‍යාපාරයක ආසන්න පරිසර බලවේගයක් වන්නේ කිව්වම ආසන්න පරිසර බලවේගයක් වන්නේ පාරිභෝගිකයන්. මම හිතන්නේ මේක තමයි උත්තරේ. ඒක බලුවම අපට එනවා. මතකයිනේ. ආසන්න පරිසර සාධක මතක නම් කෙලිම පාරිභෝගිකයා හෙවත් ගනුදෙනු කරු දෙකෙන් එකක් එන්න පුළුවන්. තේරුණාද? මතක් වෙන්න ඕනේ. කළමනාකරු ගන්න බෑ. ඒ කළමනාකරු අභ්‍යන්තර. ව්‍යාපාරයේ අභ්‍යන්තරය ඇතුළේ ඉන්න අයනේ.
සේවකෝ කියන්නේ. එහෙනම් කළමනාකරුවෝ. සේවකෝ දෙගොල්ලොමනේ. දෙගොල්ලොම ගන්න බෑ අභ්‍යන්තරයි. අයිතිකරු පස්වෙනි එක. ඒත් එහෙමනේ. ව්‍යාපාරයක ප්‍රධාන ජීවමාන සාධක 3ක් තියෙනවා ඇතුළේ. නැත්නම් ව්‍යාපාරයක් අභ්‍යන්තරිකව ප්‍රධාන ජීවමාන සාධක 3කින්නේ නිර්මාණය වෙන්නේ. ඒ අයිතිකරුවෝ, කළමනාකරුවෝ, සේවක තුන්දෙනාම අභ්‍යන්තරයි. අනික සංවිධාන ව්‍යුහයන්. ඕගනයිසේෂනල් ස්ට්‍රක්චර් එක. ඉහළම කළමනාකරුගේ සිට පහළම කළමනාකර නොවන මට්ටම් දක්වා තනතුරු බෙදී ගොස් ඇති ආකාරය. තේරෙනවද? එහෙනම් ඒකත් අභ්‍යන්තරයි. එහෙනම් මේ හතරම අභ්‍යන්තර නම් බාහිර පරිසරයේ ආසන්න පරිසරයට එන්නේ කවුද? පාරිභෝගිකයන් හෙවත් ගනුදෙනුකරුන් කියන එක පමණයි. පැහැදිලිනේ? රයිට්. එහෙනම් උත්තරේ 1. දැන් අපිට 1 කියන එක 100%ක් මෙතන විශ්වාසයි. උනත් අපි ඉතුරු උත්තර හතරත් කියෙව්වා. තේරෙනවනේ? 6 වෙනි ප්‍රශ්නය. ප්‍රජා සත්කාර සේවාවේ නිරත වීම මගින් ව්‍යාපාර සමාජීය වගකීම ඉටු කරනු ලබන්නේ. ප්‍රජා සත්කාර සේවාව. ඒ කියන්නේ රටේ ප්‍රජාවට, මහජනතාවට උදව් කරන ප්‍රජා සත්කාරක සේවා. හරිනේ? මහජනතාව උදව් කරන සේවාවල නිරත වීම මගින් ව්‍යාපාර සමාජීය වගකීම ඉටු කරනු ලබන්නේ. ව්‍යාපාර සමාජීය වගකීමක් ඉටු කරනවා කාටද කියලා මේ අහන්නේ. මොකද්ද? ප්‍රජා සත්කාර සේවා කියන්නේ පොදුවේ ප්‍රජාවට සත්කාරයක් කරනවා. අපි හිතමු යම් කාලයක බහණ්ඩ හිඟයක් ඇති වෙලා මිනිස්සුන්ට බහණ්ඩ මිලදී ගන්න දිගු පෝලිං වල ඉන්නවා කියලා හිතන්නකෝ. එහෙම ඕනම රටක එහෙම වෙන්න පුළුවන් නේ. එක එක ආර්ථික අවපාත ඇති වෙන කාලෙට. එතකොට දිගු පෝලිං සමහරට උදේ පෝලිමට ගියාම හවස් වෙනකන් ඉන්න ඕන. ගෙදර එන්න වෙලාවක් නැහැ. එතකොට මොකද වෙන්නේ? සමහර ආයතන ඒකට පොඩි කෑම පැක් එකක්, කූල් ඩ්‍රින්ක් එකක් හැමෝටම බෙදාගෙන යනවා. ප්‍රජා සත්කාරයක්. නැත්තම් කලන් දාන වැටෙනවනේ. නැත්තම් මොකද වෙන්නේ? සමහරට මහමග මිය දෙනවනේ. ප්‍රජා සත්කාරක සේවය. එහෙම නැත්තම් බස් නැවතුම් ස්ථානයක් නැහැ. මිනිස්සු බස් එකක් එනකම් ගස් සෙවන කෙනේ ගහ ස්වභාවිකව කඩන් වැටුණා. දැන් හෙවණක් ඇත්තෙම නැහැ. වැස්සට තෙමෙනවා. තේරෙනවද? කිසියම් ව්‍යාපාරයක් එතනට බස් හෝල්ට් එකක් ඉදි කරලා දෙනවා. ආවරණයක් සහිතව. අන්න ප්‍රජා සත්කාරය. පොදු නාන ලිඳක් හදලා දෙනවා. ප්‍රජා සත්කාරය. ඒ වගේ ඒ කරන්නේ කාටද? සමාජයට. නේ? පොදු නාන ලිඳක් හදුවොත් ඕන කෙනෙකුට නාන්න පුළුවන්. බස් වලට ඕන කෙනෙකුට ආවරණයක් වෙලා ආරක්ෂිතව ඉන්න පුළුවන්. එහෙනම් මේ ප්‍රජා සත්කාර සේවාවේ නිරත වීම ව්‍යාපාරිකයෙක් කරනවා නම් වීම මගින් ව්‍යාපාර සමාජීය වගකීම ඉටු කරන්න කාටද? සමාජයටයි. පොදුවේ ප්‍රජාවට. එහෙනම් එක්කෝ ප්‍රජාව එක්කෝ සමාජය කියන එක තමයි උත්තරයක් වෙන්නට ඕන. බලන්න උත්තරේ රජය වෙනුවෙන් වැරදි. රජයට කරන්නේ නැහැ නේ. සමාජය වෙනුවෙන් හරියන්න. සමාජය නැත්නම් ප්‍රජාව වෙනුවෙන්. රට වෙනුවෙන් කියන එකත් වැරදි. ගනුදෙනු කරන කියන එක වැරදි. අයිතිකරන කියන එක කොහෙත්ම වැරදි. මේකම උත්තරේ සමාජය වෙනුවෙන්. ඒකත් ලේසි. හරිම ලේසි. මේක විකල්පත් නැහැනේ. තේරුණාද? අර්ථය නිශ්චිතයි. ප්‍රශ්නෙත් නිශ්චිතයි. උත්තරෙත් නිශ්චිතයි. වෙන වෙන මාර්ග වලට අපේ ඔළුව යන්නේ නැහැ. එවන උත්තරේ 2. ඊළඟ ප්‍රශ්නේ බලමු. සුපිරිවෙලෙන් සැලකින් භාණ්ඩ මිලට ගැනීමේදී පාරිභෝගිකයාට සුපිරිවෙලෙන් සැල සුපර් මාකට් දන්නවනේ. සුපිරිවෙලෙන් සැලකින් භාණ්ඩ මිලට ගැනීමේදී පාරිභෝගිකයාට සේවක අවධානය ඍජුව ලබාගත හැකිය. ඕනෑම සේවාවක් ලබාගත හැකිය. ණයට භාණ්ඩ මිලදී ගත හැකිය. නිෂ්පාදන පරාසයකින් තේරීම් කළ හැකිය. භාණ්ඩ මිල ගණන් කේවල කිරීමට හැකිය. මොකද හැඟෙන්නේ? සුපිරිවෙලෙන් සැලකින් භාණ්ඩ මිලට ගැනීමේදී පාරිභෝගිකයාට සේවක අවධානය ඍජුව ලබාගත හැකිය. පුළුවන්ද? මොකද සුපිරිවෙලෙන් සැලට සාපේක්ෂව මහා පරිමාණ ඔබ දන්නවා. ලංකාවේ තියෙන ප්‍රධාන සුපර් මාකට්ස් ඒවා මහා පරිමාණයි. ඉතින් සේවකයෝ 10ක් 15ක් 20ක් ඔබට පේන්නේ ඉන්න උපරිම. ඒතකොට එකම මොහොතක ගනුදෙනුකරුවන් 100ක් 200ක් 300ක් විතර ඔය වෙලෙන්සැලේ සමහරට සැරිසරන වෙලාවල් තියෙනවා. එතකොට අර සේවකයන් 15න් සේවකයෝ 5 දෙනෙක්ම ඉන්නේ කැෂියර් එකේ. තව 5 දෙනෙක් ස්ටෝර්ස් වල. අනිත් 10 දෙනා තමයි තැන් වල පාරිභෝගිකයන්ට සහාය වෙන්න ඉන්නේ. ඒ 10 දෙනාට 300 දෙනාටම අවධානය යොමු කරන්න පුළුවන්ද? බෑ. ඒක බොරු වැඩක් නේ.
සේවක අවධානය ඍජුවම ලබා ගන්න බැහැ නිසා. සමහරට අපිට දැන් මට වෙලා තියෙන ඕන තරම් වාරයක් ඔබටත් වෙලා ඇති. සමහර භාණ්ඩ අපට හොයාගන්න බෑ මොන රැක් එකේ තියෙන මොන ඒරියා එකේ තියෙන. අපි අහන එක්ස්කියුස් මී කියලා අහනෝන්නේ. ඉතින් එහෙම අපි එහෙම කතා කරොත් තමයි අපට අවධානය ලැබෙන්නේ. නැත්නම් අවධානය වෙන්නේ නැහැ. කලාතුරකින් ලැබිච්ච අවස්ථාවක් තියෙනවා. සමහරට මම උනන්දුවෙන් හොයනවා එක රැක් එකට යනවා එතන නැහැ. ඊළඟ රැක් එකට ගියා බැලුවා නැහැ. තුන්වෙනි රැක් එකට යනකොට තේරෙනවා මම මොන හරි දැන් අමාරුවෙන් මේ හොයනවා කියන එක. අහනවා සර් එක්ස්කියුස් මොනවද සර්ට ඕනේ? can I help you කියලා අහනවා. එහෙම එන ඒ අවධානය හැමදාම ලැබෙන්නේ නැහැ. එහෙම හැමෝටම ලබා ගන්න බෑ. තේරෙනවද? ඒ කියන්නේ සේවකයන්ට සාපේක්ෂව විශාල ගනුදෙනු කරන පිරිසක් සුපිරිවෙලන්ස් වලට ඇතුළු වුණාන් පස්සේ හැම සේවකයෙකුටම ඒ හැම කෙනා වෙනුවෙන් අවධානය යොමු කරන්න හැකියාවක් ලැබෙන්නේ නැහැ. තේරුණාද? දැන් මම මේ ළඟදී එක්තරා සුපිරිවෙලන්ස් වලට ගියාම පොඩි කලබලයක් හිටියේ වැඩ කරන ළමයි මේ එළියට ඇවිල්ලා. ඊට පස්සේ මං හිමීට වාහනේ නොතම ඇහුවා මොකද පුතා වෙලා තින්නේ කියලා. පස්සේ තමයි විස්තරේ කිව්වේ. ඒ කියන්නේ හොඳ වැදගත් විදිහට වැදගත් මහත්මයෙක් ට්‍රොලි එක අරන් ඇවිල්ලා හොඳට බඩු පුරවගෙන ගියා. ඒ කියන්නේ ඒගොල්ලෝ කියන අරගත්ත ඉස්සර හොඳම බඩුලු. හාල් නම් අපි හිතමු බාස්මති වගේ. හැමදේම හොඳම බහඬ අරන් තියෙන. තේරුණාද? අපි හිතමු කිරිපිටි නම් හොඳම කිරිපිටි වර්ග. 10 15000ක බඩු අරගෙන හිමීට එනවලු එළියට. කැෂියර් එකෙන් ගෙවුව විදිහට යනවලු. කිසි සේවකයෙක් දැකලා නැහැ පිළිගන්නවද? අවසානයේ ඒකේ ගේට් එක ළඟ ඉන්න සිකියුරිටි ඔෆිසර් එස්සෝ දැක්ක එස්සෝ හිතුව බිල ගෙව්ව කියලා. පස්සේ මෙයා දැන් මෙච්චර හැම එයා බැලුවා කිව් එකේ දැන් තේිනවනේ කැෂියර් 3ක් කියමුකෝ. කැෂියර් 3ෙම කිව් එකක් තියෙනවා. පොලිම තියෙනවා. පොලිම තියෙද්දි මෙයා කොහොමද යන්නේ? කියන සැකේට තමයි ඔන්න එස්සෝ ගිහිල්ලා මෙයාව අල්ලගන්නවා. එහෙම තමයි මෙයා ග්‍රහණයට අසු වෙන්නේ. ඒ තප්පර ගානකින් සමහරට එස්සෝ තව තප්පර 10ක් 15ක් පමා වුණා නම් තීරණය කරන්න අර සමහරට ආපු වාහනේ මේ ත්‍රිවිල් එකේ ඇවිල්ලා තියෙන ආපු වාහනේ අරගෙන පැනලා යනවා. සේවකයන්ගේ අවධානය යොමු වුණාද? නැහැ. මොකද හැම සේවකයෙක්ම වෙලාවත් මොකක් හරි මං කියන්නේ සේවකෝ මේ නිකන් වගකීම් බැහැර හැම සේවකයෙක්ම මොන හරි කාර්යයක නියුක්ත වෙලා ඉති. 5 දිනක් කැෂියර් එකේ ඉන්නවා. තව 5 දිනක් කස්ටමර්ස්ට උදව් කරනවා. තේරෙනවද? ඒ නිසා හැමෝගෙම අවධානය යොමු වෙන්නේ නැහැ. ඒක සම්පූර්ණ වැරදි. සේවක අවධානය ඍජුව ලබා ගන්න පුළුවන් කෙනෙක් වැරදි. ඕනෑම සේවාවක් ලබා ගත හැකි වැරදි. ඕනෑම සේවාවක් ලැබෙන්නේ නැහැනේ. අපි හිතමු අපි සුපිරිවෙලන්ස් වලකට ගිහිල්ලා අපි කියනවා අපිට අධ්‍යාපන සේවය මොන හරි අධ්‍යාපන සේවය අපට අවශ්‍යයි. අධ්‍යාපන සේවයක් දෙනවද? නැහැ. එහෙම නැත්නම් අපි හිතමු සම්බාහන සේවය. මසාජින් සර්විස් එක සම්බාහන සේවා සාමාන්‍යයෙන් ලංකාවේ සුපිරිවෙලන්ස් වල නැහැ. නමුත් පිටරටවල ප්‍රධාන පෙළේ සුපර් මාකට් හැම එකකම කොටසක් තමයි සම්බාහන මධ්‍ය කියන්නේ සම්බාහන මධ්‍යස්ථානය. සමහර පවුලේ අය එකට එනවා. සමහරට පවුලේ සමාජිකයෝ එක්කෙනෙක් හෝ දෙන්නෙක් තමන්ට අවශ්‍ය පාරිභෝගික භාණ්ඩ තෝරගන්න අතර තවත් පවුල කෙනෙක් ගිහිල්ලා ඒ තමන්ගේ සෞඛ්‍ය ගැටලුවක් විසඳ ගන්න සම්බාහන සේවා ලබා ගන්න. ඒ වගේ ඕනෑම සේවාවක් ලබා ගන්න බෑ ලංකාවේ. ඕනෑම සේවාවක් ලබා ගන්න බෑ. සමහර සුපිරිවෙලන්ස් වලින් අපි කියනවා අපිට දෙන්න අපිට මේ ඩිනර් එකට මොනවද ගන්න පුළුවන් ආහාර පාන. එහෙම ආහාර පාන සපයන්නේ නැහැ. සමහර ඒවා තියෙනවා. භෝජනාගාර සමහර ඒවා නැහැ නේ. ඒකත් වැරදි. ණයට භාණ්ඩ මිලදී ගත හැකි සම්පූර්ණයෙන්ම වැරදි. ඔබ දන්නවා කිසිදු සුපිරිවෙලන්ස් වලකින් ණයට විකුණන්නේ නැහැ. අනිවාර්යෙන් මුදල් ගෙවන්න ඕනේ. මුදල් එක්කෝ විවහාර මුදලින් එහෙම නැත්නම් විද්‍යුත් මුදලින්. චෙක් පතක්ක බාර ගන්න නැහැ නේ. තේරුණාද? ඊළඟට නිෂ්පාදන පරාසයකින් තේරීම් කළ හැකියි. මොකක්ද ඒකේ තේරුම? ටිකක් බරසාර වචනයක් තියෙනවා බය වෙන්න එපා. නිෂ්පාදන පරාසයකින් මෙතන වඩා ලේසි නිෂ්පාදිතාවන. මම හිතන්නේ ඔබට ඒක ගැටලුවක් නෑ. මොකද මම මේක හරි මේක දන්න නිසා මට ගැටලුවක් තියෙනවා. නිෂ්පාදිත හරි වචනේ. නමුත් නිෂ්පාදන කියලා තමයි අවිල්ල තියෙන්නේ. කවන්නේ. නිෂ්පාදිත නැත්තම් නිෂ්පාදන පරාසයකින් තේරීම් කළ හැකියි. ඒ කියන්නේ මොකක්ද? සුපර් මාකට් එකේ තියෙන එකම භාණ්ඩ එකම නිෂ්පාදිතයේ තියෙනවා වර්ග කීපයක්. කිරිපිටිය තියෙනවා කිරිපිටි වර්ග 12 15ක් තියෙනවා. එහෙමනේ. චොක්ලට් වර්ග විවිධ නිෂ්පාදකයන්ගේ විවිධ සන්නම්මෙට වර්ග ගණනාවක් තියෙනවා. තේරුණාද? අපි හිතමු කුළුබුඩු වර්ග මිරිස් 3 5 වගේ ඒත් එහෙමනේ. අන්න ඒ වගේ එහෙනම් නිෂ්පාදන පරාසයකින් කියන එක නිෂ්පාදන වර්ග ප්‍රභේද කීපයක් තියෙන අපට එයින් අපට හොඳ තේරීමක් කරලා මිලදී ගන්න පුළුවන් කතාව. ඒක හරි. අන්න ඒක හරි. භාණ්ඩ මිල ගණන් කේවල් කිරීමට හැකියි. කේවල් කරලා පුළුවන් ද අඩු කරලා ගන්න? සාමාන්‍ය සෙල්ලර කඩේකට ගිහලා අපි කේවල් කරලා ඔච්චර ගන්න එපා. ඔකට මේ ගාන ගන්න. රුපියල් 100ක අපිට 100ක් වැඩි
කොහෙත්ම 100ක් වෙන මං ගෙවන්න කැමති නැහැ කියලා තමයි 80 ගන්නවනේ. කේවල් කරන්න බෑ. එන එකම පිළිතුර 4 වෙනි එක පමණයි. දැන් ප්‍රශ්න 7ක් කළා. 7ම අමාරුද? නෑ. දැන් 7ම හරියට කරනවා. ඉතින් අපිට ප්‍රශ්න 30ටම ඕවා ගන්න බැරිද? පුළුවන්. අපි බලමු ඊළඟ ප්‍රශ්නයත්. අපද්‍රව්‍ය කළමනාකරණයේ 4R සංකල්ප සහ ඒවාට අදාළ උදාහරණ පහත වගේ දක්වා ඇත. ඔබ දන්නවා අපද්‍රව්‍ය කළමනාකරණය අපිට හම්බ වෙනවා 4R concept. R අකුරින් පටන් ගන්න සංකල්ප පහක් නේ. reuse, reduce, recycle ඒ වගේ replace ඒ වගේ හතරක් ලැබෙනවනේ. ඒවාට අදාළ උදාහරණ පහත වගේ දක්වා ඇත. අපි බලමු මොකද්ද අහන්නේ කියලා. නිතරම මේ වගේ ප්‍රශ්නක මේක කියවන්න එපා. කාලනාස් තියෙනවා. ඉහතදී ඇති සංකල්ප අනුපිළිවෙල අනුව උදාහරණ නිවැරදිව ගලපා ඇති වරණි. මේ සංකල්පවලට මේ තියෙන උදාහරණේ මේ සංකල්පවලට ගැලපෙන උදාහරණේ නියමිත අනුපිළිවෙලට ගැලපීමයි මේ අහන්නේ. දැන් කියවන්න පුළුවන් මොනවද? ප්‍රතිචක්‍රීයකරණය, නැවත ස්ථාපිත කිරීම, භාවිතය අඩු කිරීම, නැවත භාවිත කිරීම. නැවත භාවිත කිරීම. reuse, ඒ වගේම reduce, replace, ඒ වගේම recycle. ඔබන හතර එන්නේ මේකට ගැලපෙන ඒවා. දැන් තේරෙනවද? දැන් මේවා මේ සංකල්පෙද්ද අපිට දැන් මතක් වෙන්න ඕන. තියරි එකද අපි මේ ඉගෙන ගත්තානේ. ප්‍රතිචක්‍රීයකරණය දන්නවා. කිසියම් භාණ්ඩයක ඉතිරි වෙන ද්‍රව්‍ය තුලින් භාණ්ඩය නිෂ්පාදනය කරන්න අවශ්‍ය මුල් අමුද්‍රව්‍ය සොයා ගන්නවා. මුල් අමුද්‍රව්‍ය ලබා ගන්න. ඒක ප්‍රතිචක්‍රීයකරණය. දැන් කඩදාසි එකතු කරලා මොකද කරන්නේ? පල්ප් කරලා නැවත කඩදාසි වලට අවශ්‍ය මූලික අමුද්‍රව්‍ය හොයා ගන්නවනේ. රීසයිකල්. ප්ලාස්ටික් උණු කරලා නැවත ගන්නවා මේ ප්ලාස්ටික් හදන්න. තේරෙනවද? එහෙම නැත්නම් මේ ඉතිරි වෙන දේවල් යොදාගෙන වෙනත් භාණ්ඩයක් නිර්මාණය කරනවා. භාවිතයට ගන්න පුළුවන්. ඒකත් රීසයිකල් තමයි. එහෙම අර්ථයෙන් ගත්තොත් නැවත ස්ථාපිත කිරීම කියන්නේ මොකක්ද? ඒ කියන්නේ භාණ්ඩ අපි පරිභෝජනයත් සමග භාණ්ඩ විනාශ වෙනවනේ. හිඟ වෙනවනේ. තේරෙනවද? එහෙනම් අපි නැවත ස්ථාපිත කරනවා. දැන් අපි හිතමු අපි දැව කපලා ගෘහ භාණ්ඩ හදන්න ගන්නකොට වනාන්තර අඩු වෙනවනේ. අපි නැවත වගා කරනවා. ඒ වගේ ඒවා. තේරෙනවද? එහෙම නැත්නම් නැවත ස්ථාපිත කිරීම. භාවිත අඩු කිරීම කියන්නේ අපිට පුළුවන් බොහෝ දේවල් භාවිතා කරන ක්‍රමය වෙනස් කරලා අඩු කරගන්න. දැන් අපි හිතමු ලිඛිත ලිපි ලේඛන පරිගණකෙන් print outs විදිහට අරගෙන නේ ලිඛිත print outs විදිහට අරගෙන අපිට පුළුවන් කියවන්න සහ ඒවා ෆයිල් කරලා තියාගන්න. ඒ වෙනුවට බැරිද අපිට මොන්ටරෙන් බලා ගන්න පුළුවන්. විද්‍යුත් තැපෑලෙන් දැන් විද්‍යුත් තැපෑල් ක්‍රමයට අපිට උත්තර යවන්නත් පිළිතුරු ගෙන්න ගන්න බැරිද? පුළුවන්. ඒකට අපිට කඩදාසි ඕනේ නැහැ. භාවිතයන් අන්න නිකම් භාවිත කඩදාසි භාවිතය අඩු වෙනවා. තේරුණාද? අනිත් එක නැවත භාවිත කිරීම. ඒ කියන්නේ අපි වරක් පාවිච්චි කරලා මොකද කරන්නේ? ඒක නැවත පාවිච්චි කරනවා. නෙස්ටමෝල් බෝතලයක් ගත්තම නෙස්ටමෝල් ටික පාවිච්චි කරන් පස්සේ බෝතලේ පාවිච්චි කරනවා සීනි දාන්න. නැවත භාවිතා කරනවා. ඒ අර්ථයෙන්. එහෙම නැත්නම් අපි හිතමු යම්කිසි භාණ්ඩයක් අපි පාවිච්චි කරා ඉතුරු වෙන දේවල් වලින් අපි මොකද කරන්නේ? වෙනත් භාණ්ඩයක් හදනවා. ඒතර නැවත භාවිතා කිරීමක් වෙනවා. මේ හතරෙන්ම වෙන්නේ මොකද්ද? පරිසරයට එකතු වන අපද්‍රව්‍ය ප්‍රමාණය සීමා වෙනවා. තේරුණාද? ප්‍රතිචක්‍රීයකරණය. බලමු මේකත් මුද්‍රණය කිරීම වෙනුවට ලිපි පරිගණක තිරේ කියවන්න. ලිපි මුද්‍රණය කරලා print out ගන්නවට වඩා පරිගණක තිරේ මොන්ටර් එකේ කියවන්න පුළුවන්. ඒක මොකද? ලිපි ලේඛන භාවිතය අඩු වෙනවා. එහෙනම් භාවිතය අඩු කිරීමට තමයි මේක හරියන්නේ. එහෙමනම් තේරුණාද? ඒත් එක්කම ඉවතලන කඩදාසි කෙටි සටහන් ලිවීම සඳහා යොදා ගැනීම. ඉවතලන කඩදාසි තියෙනවනේ. අපි ඒක පරිසරයට විසි කරන්නේ. අපි ෂෝට් නෝට් ගන්න. ඔයගොල්ලන්ට සම්බන්ධ එකක්. කෙටි සටහන් ලියන්න යොදා ගන්නවා. ඒතර ඒක මොකද්ද? නැවත භාවිතා කිරීමට ගන්න පුළුවන්. නැවත භාවිතා කිරීමන්නේ. නැවත භාවිතා කරන නිසා මොකද වෙන්නේ? යන්නේ. හැබැයි ඉතින් අපි විභාගෙ උරුනම් පස්සේ කෙටි සටහන් ටික විසි කරන්න පුළුවන්. නමුත් යම් කාලයක් අපි විසි කරේ නෑනේ. දැන් නෙස්ටමෝල් බෝතලය ගන්නකො නෙස්ටමෝල් බීලේ උරුනම් පස්සේ බෝතලේ අපිට බිඳෙන්නේ නැති තාක්කල් අපිට පුළුවන් තියාගන්න. වෙන දෙයකට පාවිච්චි කරන්න. නැවත භාවිතා ගන්න. තේරුණාද? භාවිතයෙන් ඉවත් කළ ජංගම දුරකථන කොටස් යොදාගෙන ඔලිම්පික් පදක්කම් නිපදවීම. ඒ මොකද්ද? භාවිතයෙන් ඉවත් කළ ජංගම දුරකථන කොටස් යොදාගෙන ඔලිම්පික් පදක්කම් නිපදවීම. භාවිතයෙන් ඉවත් කරන හෑන්ඩ් ෆෝන් තියෙනවනේ. මොඩල් එක පරණුවන් පස්සේ ඒව යොදාගෙන ඔලිම්පික් පදක්කමක් නිර්මාණය කරලා ලස්සනට. හොඳ
මේ කලාකරු ඉන්නවනේ අපේ රටේ තියෙන්නේ පංචිකාවත්තේ හන්දිය දැක්කද? අශ්වය දැකලා තියෙනව නේද? තනිකර පංචිකාවත්තේ ස්පෙයා පාර්ට්ස් කඩවල විකුණන වාහන අමතර කොටස් ඒ. වාහන අමතර කොටස් වලින් තමයි අශ්වය අර අශ්වය දුවන ඉස්සේ හදලා තියෙන්නේ. තේරෙනවද? දුවනවා ඇක්ෂන් එකේ ඉන්නේ. හරිම ලස්සනයිනේ. ඒ වගේ ඔලිම්පික් ක්‍රීඩා තරඟවලදී එක එක පදක්කම් තියෙනවා. නිර්මාණශීල එක එක රටවල නිර්මාණකරුවෝ කලාකරුවෝ කලාත්මක ආකාරයෙන් වැඩි අගයක් සහිතව හදපු පදක්කම්. තේරෙනවද? එමනම් භාවිතේ නිවත් කළ ජංගම දුරකථන කොටස් සුදාගෙන ඔලිම්පික් පදක්කම් නිපදීම කියන්නේ මොකද්ද? නැවත ස්ථාපිත කිරීම ගන්න පුළුවන්. නැවත ඇති කරනවා. නැවත ස්ථාපිත කරනවා. ඇයි? ජංගම දුරකථනේ අපි භාවිතෙන් අයින් කළාට ඒකෙන් නැවත අගනා භාණ්ඩයක් නිර්මාණය කළා. හරියට අපි දැව කපා ගත්තම පස්සේ ගහක් වැව්වා වගේ තමයි ඉතින් මෙතනත් නේ. නැවත ස්ථාපිත කිරීම ගන්න පුළුවන්. පළතුරු හා එළවලු අපද්‍රව්‍ය වලින් කාබනික පොහොර නිපදවීම. අන්න පළතුරු හා එළවලු අපද්‍රව්‍ය වලින් කාබනික පොහොර නිපදවීම ගොඩක් කරලා හරියන්නේ මොකද්ද? ප්‍රතිචක්‍රීයකරණය. රීසයිකල්. පළතුරු හා එළවලු අපද්‍රව්‍ය කියන්නේ ඉවත් කරන් තියෙන ඒවා. ඒවා පාවිච්චි කරලා මොකද කරන්නේ? කෘෂි කර්මයටම යොදාගත හැකි කාබනික පොහොරක් හැදුවා නම් අන්න පරිසරයට හානියක් වෙන්නේ නැහැ කෙලින්ම පොහොර අවශ්‍යතාව ඉෂ්ට වෙනවා. මොකද ඒක ප්‍රතිචක්‍රීයකරණය නම් වඩා හරියන්නේ මෙතනට D. මෙතනට හරියන්නේ D. නැවත ස්ථාපිත කිරීම මේකනේ කිව්වේ. භාවිතෙන් ඉවත් කළ ජංගම දුරකථන කොටස් යොදාගෙන ඔලිම්පික් පදක්කම නිපදවනවා කියන්නේ අන්න නැවත ස්ථාපිත කරනවා. එහෙනම් එතනට එන්නේ C. ඒත් එක්කම භාවිතය අඩු කිරීම. මේ තියෙන මුද්‍රණය කිරීම වෙනුවට ලිපි පරිගණක තෙරේ කියවනවා. එතකොට print out අරගන්නේ නැහැ. ලිපි ලේඛන අපිට භාවිතා කරන්න ඕනේ නැහැ. භාවිත අඩු කිරීම. එහෙනම් එතනට එන්නේ A. පස්සේ මොකද්ද තව කිව්වේ නැත්තේ? ඔව්. ඉවතලන කඩදාසි කෙටිසරහන් ලියුම් සඳහා යොදා ගැනීම. මොකද්ද? නැවත භාවිතා කිරීම පැහැදිලිවම B. එහෙනම් DCAB. D A නෙමෙයි DCAB. DCAB කියන්නේ උත්තරේ 5. උත්තරේ 5. දැන් මේකත් බොහොම පරිස්සමෙන් කියවලා හොඳ සංසන්දනය කිරීමක් කරලා තෝරන්න. නැත්නම් මේව මාරු වෙන්න පුළුවන්. සමහර එකක් වෙනස් වුණොත් මොකද වෙන්නේ? උත්තර විකෘති වෙනවා. උත්තර විකෘති. දැන් මේකේ හොඳ වෙලාවට එහෙම නෑ. දැන් මේකේ සමහර වෙලාවට තියෙන මෙන්න මෙහෙම. දැන් මේ DC AB නේ DCBA. මොකද වෙන්නේ? ළඟ උත්තරය. දැන් මේකත් සමීපයි. හතරෙන් එකක් සමීපයි. පොඩ්ඩ වැරදුනොත් මොකද වෙන්නේ? අපේ උත්තරේ 4 කියලා සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් මේවට මම කියන්නේ කාලය ගන්න. සාමාන්‍යයෙන් මතකනේ විනාඩි කීයද? මේ බහුවර්ණ පේපර් එකේ සෑම ප්‍රශ්නයකටම විනාඩි 2කමාරක සාමාන්‍ය කාලයක් ලැබෙනවා. මම කියන්නේ ලේසි ප්‍රශ්න අපි මීට කලින් කතා කරේ. ඒවට විනාඩි භාගයක් ගත කරලා ඉතුරු කරගෙන මේකට විනාඩි 3ක් 3කමාරක් 4ක් 5ක් වුණත් ගන්න. ඒතර වරදින්නෙම නෑ. ඒක බැලන්ස් කරගන්න ඕන. හැම ප්‍රශ්නෙම විනාඩි භාගින් කරන්න බෑ. හැම ප්‍රශ්නෙම විනාඩි 2කමාරෙන් කරන්නත් බෑ. තේරෙනවද? පුළුවන් තරම් 2කමාරෙන් කරන්න පුළුවන් මධ්‍යස්ථ ප්‍රශ්න වල අපි 2කමාරම නාස්ති කරනවා. ලේසිම ප්‍රශ්න උදාහරණයක් වශයෙන් ගත්තම බහුවර්ණ තේ හිතන්නකෝ. බහුවර්ණ තියෙන 10ක් ලේසි. ඒක අපි විනාඩි 1කින් විනාඩි භාගයෙන් ඉවර කරලා එතරම් විනාඩියකමාරක් ඉතුරු වෙනවානේ. හරිද? තව ප්‍රශ්න තියෙනවා 10ක් සාමාන්‍ය. ඒකට විනාඩි 2කමාරම ගත කරනවා. තව 10ක් තියෙනවා අමාරු. දැන් මේක ටිකක් අමාරුයිනේ. 10ක් තියෙනවා අමාරු. අන්න ඒකට අපි අර ඉතුරු කරගත්ත විනාඩි හෝ විනාඩි 1කමාර අරගෙන විනාඩි 2කමාර නෙවෙයි 3කමාරක් 4ක් ඇතැම් විට 5ක් වුණොත් අරගත්තම අපිට මුළු බහුවර්ණ 30ම මොකද වෙන්නේ? සාර්ථකව පිළිතුරු ලියන්න පුළුවන්. අපි බලමු ඊළඟ ප්‍රශ්නයත්. ව්‍යාපාරික අරමුණු සහ ඒවා ඉටු කර ගැනීමට යොදා ගන්නා ලද ක්‍රියාකාරකම් පහත වගුවේ දක්වා ඇත. ව්‍යාපාරික අරමුණු සහ ඒවා ඉටු කර ගැනීමට යොදා ගන්නා ලද ක්‍රියාකාරකම් පහත වගුවේ දක්වා ඇත. එතකොට මේකෙත් අර ඉස්සෙල්ලා වගේම ප්‍රශ්නයක් නේ මතකයිනේ. අපි 8 වෙනි ප්‍රශ්නේ මේ වගේනේ දැක්කේ. මේක ගත්ත ගමන් අපි ප්‍රශ්නෙන් අහන දේ කියවන්න. හරිද? ව්‍යාපාරික අරමුණු සහ ඒවා ඉටු කර ගැනීමට යොදා ගන්නා ලද ක්‍රියාකාරකම් පහත වගුවේ දක්වා ඇත. අරමුණු තියෙනවා ක්‍රියාකාරකම් තියෙනවා. මොකක්ද අහන්නේ? ඉහතදී ඇති අරමුණු අනුපිළිවෙල අනුව ඊට ගැලපෙන ක්‍රියාකාරකම් නිවැරදි ගොල පැති වරණය. අර මොඩල් එකේමයි. 8 වෙනි එකේ මොඩල් එකමයි. මේ දීපු අරමුණු අනුපිළිවෙල අනුව ඊට ගැලපෙන ක්‍රියාකාරකම් මේ පැත්තෙන් අපිට ස්පර්ශ කරගන්න තියෙනවා. අරමුණු තමයි විකුණුම් ආදායම් වර්ධනය, මූල්‍ය ප්‍රවාහ වර්ධනය, පාරිභෝගික තෘප්තිය වර්ධනය, සේවක කුසලතා වර්ධනය, සේවක සුබසාධනය වර්ධනය.
මාතෘකා කීපයක් මෙතන සම්බන්ධ කරලා තියෙනවා දැක්කද? විකුණුම් ආදායම් වර්ධනය අලෙවිකරණය, මූල්‍ය ප්‍රවාහ වර්ධනය, මූල්‍ය කළමනාකරණය, පාරිභෝගික තෘප්තිය වර්ධනය. මොකද්ද? අලෙවිකරණයක් ගන්න පුළුවන්. මොකද්ද? පාරිභෝගික ආරක්ෂාවට ගන්න පුළුවන්. සේවක කුසලතා වර්ධනය, මානව සම්පත් කළමනාකරණය, සේවක සුබසාධන වර්ධනය, මානව සම්පත් කළමනාකරණය. දෙපාර්තමේන්තු අතර අන්තර් සම්බන්ධතාව වැඩි කිරීම. දෙපාර්තමේන්තු අතර අන්තර් සම්බන්ධතාව වැඩි කිරීම. භාණ්ඩවල ගුණත්වය වැඩි කිරීම. රක්ෂණ පහසුකම් ලබා දීම. වෙළඳ වට්ටම් ලබා දීම. ණයගැති පිරිවැටුම් කාලය අඩු කිරීම. ණයගැති පිරිවැටුම් කාලය අඩු කිරීම. මොකද කරන්නේ? තප්පර 10ක් දෙන්න. තප්පර 10න් බලන්න කියන්න බලන්න. ඔගොල්ලෝ පොඩ්ඩක් දැන් මමනේ හැම එකක්ම උත්තර කියන්නේ. තප්පර 10ක් ඇතුළේ බලන්න උත්තරේ සංසන්දනය කළ කියන්න බලන්න. මොකද්ද සිලෙක්ෂන් එක ඔයගොල්ලන්? විකුණුම් ආදායම් වර්ධනය කිව්වොත් මොකද වෙන්නේ? මේක බලන්න වෙළඳ වට්ටම් ලබා දීම. මතකද වෙළඳ වට්ටම් කියන්නේ මොකද්ද? ට්‍රේඩ් ඩිස්කවුන්ට් කියන්නේ භාණ්ඩයක ලකුණු කළ මිලෙන් අඩු කරන ප්‍රමාණය. භාණ්ඩයක ලකුණු කළ මිලෙන් අඩු කරන ප්‍රමාණයනේ. එහෙනම් දැන් වෙළඳ වට්ටම් දෙන්න මොකද වෙන්නේ? අපි භාණ්ඩ ඉල්ලුම වැඩි කරනවා. ඇත්ත කතාව ඕකනේ. එහෙනම් විකුණුම් ආදායම ඉහළ යනවා. එහෙනම් විකුණුම් ආදායම වර්ධනයට ගැලපෙන්නේ පැහැදිලිවම D. මූල්‍ය ප්‍රවාහ වර්ධනයට. මේක හරියයි නේද? ණයගැති පිරිවැටුම් කාලය අඩු කිරීම. ණයගැති පිරිවැටුම් කාලය අඩු කිරීම කියන්නේ මොකද්ද? ණයගැති පිරිවැටුම කියන්නේ ණයගැතියන් මුදල් ගෙවීමට ගත කරන කාලය. ණයගැතියන් මුදල් ගෙවීමට ගත කරන කාලය. ඒ කාලය දික් වෙන්න මොකද වෙන්නේ? අපිට මුදල් පමා වෙනවා. ද්‍රවශීලතා ප්‍රශ්න මතුවෙනවා. අපිට ආයතන තුළට මුදල් ප්‍රවාහයක් ගලාගෙන ඉන්නේ නැහැ. මේක අඩු වෙනවා කියන්නේ අපිට ඉක්මනින් ණයට ගන්න වහන්න වලට ණයගතු මුදල් ගෙවනවා. අන්න එහෙනම් මුදල් ප්‍රවාහ ඔය මොකද වෙන්නේ? වර්ධනයක් ඇති වෙනවා. එහෙනම් ඒකට හරියන්නේ E. පාරිභෝගික තෘප්තිය වර්ධනය මේක නේද? භාණ්ඩවල ගුණත්වය වැඩි කළොත් තමයි පාරිභෝගිකය තෘප්තිමත් වෙන්නේ. ගුණාත්මක භාණ්ඩ තත්ත්වයෙන් උසස් භාණ්ඩ පරිභෝජනය කරන්නේ නැති තාක්කල් අපි තෘප්තිමත් නැහැ. තේරුණාද? අපි තුමු ලොකු මුදලකට ඇඳුමක් අරගෙන අපි හිතන හොඳ ගුණාත්මක ඇඳුමක් කියලා. උසස් ගන්න ඇඳුමක් කියලා. ඒක අපි ඇඳගෙන බොහොම ආඩම්බරෙන් ගමන බිමනක් යනකොට උත්සවයකට අපි යනවා කියලා හිතන්නකෝ. පවුල් ඥාතීන් යාළුවෝ හම්බෙලා කියන මොකද්ද ඔය ගත්තේ? මොනවද ඔය හරි බාල කෑල්ලක් නෝ අඳින්න එපා. මේ වගේ තැනකට ඔක අඳිනවද? නෑ මේ නෙවුන මොන කිසිද? මම යන් ඔය අරන් දෙන්නම් මම ඔන්න පේවුමන්ට් එක මෙච්චර තියෙනවා. එහෙම කිව්වොත් මොකද වෙන්නේ? ඉවරයි නේද? මානසිකව වැඩනවා නේද? තේරුණාද? නමුත් අපි සමහරට අපි ඊතරම්ම උසස් කියලා හිතන්නේ නැහැ. මධ්‍යස්ථ මට්ටමේ උසස් බවක් තියෙනවා කියලා ගත්ත ඇඳුමකට හැමෝම කතා කරනවා නීම ඇඳුම කොහෙන්ද ගත්තේ? මාර ක්වොලිටි. එහෙම මොකද අපි මාර තෘප්තිමත් නේ. අපි හොඳටම තෘප්තිමත් වෙනවනේ. ඒ නිසා අනිවාර්යෙන් ගුණත්වයත් එක්ක තමයි අපේ පාරිභෝගික තෘප්තියේ තරම තීරණය වෙන්නේ. එහෙනම් පැහැදිලි මේකට හරියන්නේ B. සේවක කුසලතා වර්ධනය. සේවකයන්ගේ කුසලතාත් වර්ධනය වෙන්න ඕනේ. කිසිදු ආයතනයක සේවකයෝ හුදකලා කරලා කුසලතා වර්ධනය කරන්න බෑ. මමත් ඔබත් ජීවමාන සම්පත්. අපි කැමති නැහැ තනි පංගලෙමේ හුදකලාවේ පාළුවට වැඩ කරන්න කැමති නැහැ. අපි කැමති වැඩ කණ්ඩායම් ක්‍රමයට. අංශ අතර සම්බන්ධීකරණයක් තියාගන්න. අංශ අතර සේවක සම්බන්ධතා වර්ධනය වෙනවා. තේරුණාද? අපිට අනිවාර්යයෙන්ම අපේ කුසලතා වර්ධනය කරගන්න පුළුවන්. එමුනකොට උත්තරයක් තිබුණා මතකද? දෙපාර්තමේන්තු අතර අන්තර් සම්බන්ධතාව වැඩි කිරීම. දෙපාර්තමේන්තු කියන්නේ අංශ සෙක්ෂන්. දෙපාර්තමේන්තු අතර අන්තර් සම්බන්ධතාව වැඩි කරනකොට මොකද වෙන්නේ? සේවකයෝ අතර අදහස් සුමාරු වෙනවා. Tamanට දන්නේ තව අංශික සේවකයෙක් කියලා දෙනවා. Taman ඔහුට උදව් කරනවා. මොකද වෙන්නේ? අන්න සේවක කුසලතා වර්ධනය වෙනවා. එහෙනම් ඒකට එන්න අනිවාර්යයෙන්ම A. සේවක සුබසාධනයේ වර්ධනය. මොකද්ද? රක්ෂණ පහසුකම් ලබා දීම. ආයතනයේ සේවකයන්ට ආයතනයේ විසින්ම සෞඛ්‍ය රක්ෂණ ක්‍රමයක් ඇති කරනවා. ඒ කියන්නේ අසනීපයක් වුණොත් අවුරුද්දකට තියෙන අපේ ලිමිට් එකක් තනතුරු අනුව ලක්ෂ 5යි ලක්ෂ 10යි ඒ පැක් එක අනුව තමන්ගේ පවුලයටත් එක්කම බෙහෙත් ගන්න පුළුවන්. එහෙනම් ඒක සුබ සාධනයක්. එහෙනම් පැහැදිලිව මේකට හරියන්නේ C. එවන උත්තරේ D E B A C. D E B A C එකෙත් උත්තරේ 5 එතකොට.
5වෙනි උත්තරේ. ඉස්සෙල් එකෙත් 5 නේද ආවේ. පාව මෙහෙම වෙන්න පුළුවන් කියලා මතකයිනේ. දැන් සමහර අය හිතනවා ඉස්සෙල් එකෙත් 5. මේකෙත් 5 වෙන්න බෑ. මේ කියන 4. ඔන්න මේ වගේ ළඟ එකක් කරන කෙලිම 4 මාක් කරා. එහෙම නෑ. ඒ වගේ බාල විදිහට හිතන්න එපා කියලා මම ගොඩ අවස්ථාවල කිව්වනේ. සමහර වෙලාවට එකම උත්තර අපි තුන් 5 වෙනි උත්තරය කියලා පිට ප්‍රශ්න 4කට එන්න පුළුවන්. 4කට ආපු අවස්ථා තියෙනවා. පැහැදිලිනේ? රයිට්. දැන් අපි මේ ප්‍රශ්න අද කීපයක්ම සාකච්ඡා කළානේ. දැන් මොකක්ද උනේ? එකක්වත් අමාරු නෑනේ. හරිම පරිස්සමෙන් ප්‍රශ්නයට කියවලා ප්‍රශ්නයට අවතීර්ණ වෙලා අපි ඒක අවබෝධ කරගත්තා. ඊට පස්සේ පිළිතුරු අතර හොඳ සංසන්දනය කිරීමක් කරා. පිළිතුරු අතර හොඳින් ගමන් කළා. තේරෙනවද? සැසඳීමක් කරාම අපට අවශ්‍ය පිළිතුරු ලැබෙනවා. පැහැදිලි නේද? රයිට්. දැන් මේ වගේ මට්ටමින් අපි මේ බහුවර්ණ ප්‍රශ්න වලට අවතීර්ණ වෙනවා නම් ඔබට දැන්දනේ අපට බැරි නෑ. 30ම හරියන්න පුළුවන්. 30න් 25ක් කියන එක බොහොම සරලයි කියන මතය දැන් ඔබට ධනාත්මකව හිතන්න පුළුවන් වෙන්න ඕන. හොඳයි දැන් අපි අද එතකොට මේ 2021 පළවෙනි ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරන්න ආරම්භ කරලා පළවෙනි ප්‍රශ්න පත්‍රයේ ස්වභාවය ගැන මූලික හැඳින්වීමක් කළා. ඊට පස්සේ අපි බහුවර්ණ ප්‍රශ්න වලට අවතීර්ණ වුණා. අපි කිව්වා බහුවර්ණ ප්‍රශ්න 30න් 25ක්වත් අවම වශයෙන් හරියන්න ඕන කියලා. අපි මේ බහුවර්ණ ප්‍රශ්න නිවැරදිව තේරුම් ගන්න, ඒ පිළිතුරු නිවැරදිව අපේ දැසට හසු කරගන්න, නිවැරදිම පිළිතුරු දෙකක් තියෙනවා නම් වඩාත්ම නිවැරදි පිළිතුර තෝරන්නේ කොහොමද කියලා අපි දැන් අත්දැකීමක් ලැබුවා. අපි ඊළඟ පාඩම් පරිච්ඡේද වලිනුත් තවදුරටත් මේ පේපර් එකේ ඉතුරු ප්‍රශ්න සාකච්ඡා කරන නිසා දිගටම ඉතුරු පාඩම් පරිච්ඡේදත් පරිශීලනය කරන්න කියලා මතක් කරනවා. අපි එහෙනම් ඊළඟ පාඩම් පරිච්ඡේදයෙන් නැවත හමු වෙලා ඉතුරු බහුවර්ණ ප්‍රශ්න සාකච්ඡා කරන්න බලමු.